ආයුබෝවන් ආදරණීය දරුදරියනි අපි අද සාකච්ඡා කරන්න ආරම්භ කරන්නේ අපි කිව්වා ඔබට මෑතදීම නිම වෙච්ච විභාග තුන තමයි 2021 2020 සහ 2019 වර්ෂවල විභාග. ඒ මෑත අවුරුදු තුනේ විභාග ප්‍රශ්න පත්‍ර වෙනම සාකච්ඡා කරනවා කියලා අපි පොරොන්දුවක් තිබුණා. එයින් අපි එකක් කළා 2019 වසරේ නව නිර්දේශන දාල ප්‍රශ්න පත්‍ර දෙකම සාකච්ඡා කළා. අද ආරම්භ කරන්න යන්නේ 2019 වසරේම පැරණි නිර්දේශයට යහපු විභාග ප්‍රශ්න. ඒක සමහර ඒවා නව නිර්දේශිනු යොමු වුණා. සමහර ඒවා අලුත් ප්‍රශ්න මේ පේපර් එකේ ඔබට දැක ගන්න පුළුවන්. එතකොට කතා කරන්න යන පේපර් එක මතකයිනේ ව්‍යාපාර දින එක පේපර් එක. ඒ කියන්නේ වාස්තවික අභ්‍යාස විමුණ ප්‍රශ්න පත්‍රය. දැන් මේ වාස්තවික අභ්‍යාස යොමුන ප්‍රශ්න පත්‍රය ගැන විශේෂයෙන් කියන්න දෙයක් තියෙනවද? තියෙනවද නැද්ද? දැන් හැමදාම මේ DP education පාඨමාලාව පරිශීලනය කරන අය දන්නෝ කියන දෙයක් තියෙන බව මම මතක් කරන බව. කලාතුරකින් සමහර දවසක මට අමතක වෙන්න පුළුවන්. නැත්නම් සාමාන්‍යයෙන් මම මතක් කරනෝනේ මට මතක් වෙනවා. මොකද මම අවුරුදු 12ක් උසස් පෙළ ව්‍යාපාර අධ්‍යයනයේ උත්තර පට්ට පරීක්ෂකවරයෙකු වශයෙන් වැඩ කරපු අත්දැකීමත් එක්ක තවමත් මං සෑම වසරකම උත්තර පට්ට සමීක්ෂණය දෙන ගුරුවරුන් සමග විටින් විට සාකච්ඡා කරලා ලබාගෙන තොරතුරුත් එක්ක මම දන්න දේ මගේ ඇඟේ තියෙනවා. ඒක ඔටෝමැටිකලි කියවෙනක කියන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් දෙවන ප්‍රශ්න පත්‍රයේනේ ටිකක් අමාරු වෙන්න ඕනේ. අමාරු කියලා මම සලකන්නේ. තේරුණාද? දෙවන ප්‍රශ්න පත්‍රය අමාරුයි. මොකද ඒක ලියන්න තියෙන්නේ. ඒක දිග ප්‍රශ්න. එහෙමනේ ළමයි කියන්නේ. නමුත් ඒකට ලකුණු ගන්නවා. සාපේක්ෂව ඒකේ ලකුණු වැඩි. හොඳම ළමයි, දක්ෂ ළමයි ලකුණු 75, 80, 85, 90 ගන්නවා සෙකන්ඩ් පේපර් එකට. ඒ දක්ෂ ළමයිගෙන් සමහරක් දෙනා මේ පේපර් එකේදී ගන්නේ ලකුණු 40, 45, 50, 55. එතකොට ඒ සාමර්ථ්‍යයක් ලැබෙන්නෙම නැහැ. B සාමර්ථ්‍යයට වැටුණු සමහර විට. මේක මං කියන්නේ අස්වාභාවික සිදුවීමක්. දෙවන ප්‍රශ්න පත්‍රයේ ළමයි අමාරුයි කියන ප්‍රශ්න පත්‍රයේ ලකුණු ගන්නවා. ළමයා පහසුයි කියන ප්‍රශ්න පත්‍රයේ ලකුණු ඉතාමත් අඩු වෙනවා. ඒක නොවිය යුතු දෙයක් නේ. මේකට ප්‍රධාන හේතු කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. පළවෙනි හේතුව තමයි නැත්නම් ප්‍රධාන හේතු තුනක් දාමුනේ. පළවෙනි හේතුව තමයි BS විෂය ලේසි. BS ලේසි. BS papers ලේසි. BS විෂය ලේසි කියලා පොදු මතේ. ඒක වැරදි කියලා මම ඔප්පු කරලා තියෙනවානේ. 2021 ඉඳන් ආපස්සට බලන හරියටම අවුරුදු 5ක් අවුරුදු 5ේම තුන්වන ප්‍රතිඵල වාර්තා කරේ සමස්ත ලංකාවෙම BS. තුන්වන ප්‍රතිඵල. BS විෂය ලේසි නම් BS papers ලේසි නම් අංක 1 අංක 2 තියෙන්නේ නැහැ. මේ අවුරුදු 5ේම අංක 1 2 උනේ accounting සහ economics. එහෙනම් ළමයා තුල මතයක් තිබුණාට BS විෂය ලේසි කියලා පේපර් එක ලේසි කියලා ලේසි නෑ ළමයාට. පළවෙනි තර්කය. දෙවෙනි තර්කය තමයි නැත්නම් දෙවෙනි හේතුව තමයි ඔබ මේ පේපර් එක යන ගන්න දැන් මම පොදුවේ කියන දෙවෙනි එක අරක පොදුයිනේ පේපර් දෙකටම මේ කියන කාරණා දෙක මේ පේපර් එකට විතර ආවෙනික වෙන්නේ. දෙවෙනි එක මේ ප්‍රශ්න පත්‍රයට ඔබ බර තබන්නේ. වැඩි අවධානයක් යොමු කරන්නේ. ඔබේ භාෂාවක ගණන් ගන්නනේ. ඔබ නිතරම හිතන්නේ මේක කෙටි ප්‍රශ්න පේපර් එක. මේකට මොන හරි කරගන්න පුළුවන්. බහුවර්ණ 30ක්ම තියෙනවා. ඒකට ටට්ටු ටික ගාලා උත්තර තෝරගන්න පුළුවන්. උත්තර තියෙනවනේ. හිස්තැන් පුරවන ප්‍රශ්න වලට මොන හරි ලියා ගන්න පුළුවන්, ගැට ගහ ගන්න පුළුවන්. ඔය ළමයි කියන විදි මේ ළමයිගේ කියපු දේවල් මට ඇහිච්ච විදි. මගේ භාෂාව නෙවෙයි ළමයාගේ භාෂාව මම කියවන්නේ. නමුත් ඒක හරිද? වැරදි. මම කියන්නේ ඕනෑම විෂයක BS වල පමණක් නෙමෙයි ඕනෑම විෂයක ළමයාට මුහුණ දෙන්න සිදුවන අමාරුම පේපර් එක තමයි මේක. මොකක්ද හේතුව? මේක යහන්නේ කෙටි නිශ්චිත පිළිතුරු. සමහර ප්‍රශ්නෙට පිළිතුර නිශ්චිතයි. දැන් බහුවර්ණ වල උත්තර දෙකක් නැහැනේ. නිවැරදි උත්තර එකයි තියෙන්නේ. ඒතර වැරදි උත්තර 4ක් දෙනවා, හරි උත්තර එකක් දෙනවා. ඒක හරියට සිලෙක්ට් කරන්න. සමහර විට වැරදි උත්තර 3ක් දෙනවා, හරි උත්තර 2ක් දෙනවා. නිවැරදි උත්තර 2ක් තියෙනවා. අන්න තවත් අමාරු වෙනවා. මොකද වෙන්නේ? වඩාත් නිවැරදි එක තෝරන්න ඕන. අන්න ඒවෙන් තමයි අපි අමාරු වෙන්නේ. එතකොට දෙවෙනි කාරණේ තමයි මේ පේපර් එක ලේසි. මේක කෙටි ප්‍රශ්න මොනවා හරි ලියන්න පුළුවන් කියන අනවශ්‍ය ධනාත්මක මානසිකත්වයක් ඇති කරගෙන අඩු අවධානයක් යොමු කිරීම. තුන්වෙනි හේතුව තමයි
මේ පේපර් එක සම්බන්ධයෙන් දෙවෙනි හේතුව. පොදුවේ තුන්වෙනි හේතුව තමයි සමස්ත විෂය නිර්දේශය ඔබ ආවරණය කරන්නේ. එක්ක ඔබ පාඩම් අතපසු කරගන්නවා. එක්ක ඔබ පාඩම් ඔබ ළඟ සියල්ල තියෙනවා. ඔබ හරියට ධාරණය කරගන්නේ. අමාරුයි කියලා හිතුනොත් ව්‍යාකූලයි කියලා හිතුනොත් ඒ පාඩම අත්හැර කමන්නේ. මේ පාඩම් පරිච්ඡේදය මම අත්හරිනවා. අනිත් ඒවා මට ලියා ගන්න පුළුවන්. ඒ වගේ එහෙම නැත්නම් ඔබ සමස්ත පරිච්ඡේද ඔබ ග්‍රහණය කරගන්නවා. හැබැයි හරිය නිවැරදිව හරියාකාරව තේරුම් අරගෙන නෙවෙයි. ඔබ දන්නවා ප්‍රශ්න පත්‍ර සම්පාදකවරයා එනම් ප්‍රධාන පාලක පරීක්ෂකතුමා controlling chief. එයා පාඩමක අපි හිතමු පරිච්ඡේද 10ක් තියෙනවා කියලා 10ම ප්‍රශ්න දානවා. කොටසක් දානවා ව්‍යුහගතයකට, කොටසක් දානවා මේකට. මේක එක්ක බහුවර්ණ ප්‍රශ්නයක්, හිස්තැන් ප්‍රශ්නයක්, නැත්නම් නිශ්චිත පිළිතුරු ප්‍රශ්නයක්. ප්‍රශ්න 3ක් හෝ 2ක් අනිවාර්යයෙන්ම දානවානේ. දැන් මේ මාතෘකාවල අපි දැන් කතා කරමින් ඉන්නේ 13 වසරේ මාතෘකාවනේ. ඒ 13 වසරේ මාතෘකාවලදී බහුවර්ණ ප්‍රශ්න 4ක් 5ක් වැටෙනවා. අනිවාර්යයෙන් මේ 4 5 දාන්නේ අර පාඩම් පරිච්ඡේද ඔක්කොම ටච් වෙන්නේ. මං කියන එක අහුවෙනව නේද? එහෙනම් ඔබ යම් යුනිට් එකක පාඩම් ඒකක එක පරිච්ඡේද 10ක් තියෙන ඔබ පරිච්ඡේද එකක් හෝ දෙකක් මගහැර ගත්තොත් හරියට තේරුම් ගත්තේ නැත්නම් මොකද වෙන්නේ? ඒකෙන් අහන වාස්තික ප්‍රශ්න දෙකක් අහිමි කරගත්ත මෙතනම ලකුණු 4ක් අහිමි වෙනවා. එහෙමද ඔබ ලකුණු අඩු කරගන්න. ඔන්න ඔය හේතු 3 බලපානෝ මේ පේපර් එකට. ඒ නිසා මේ වැඩේ කරන්න එපා. වැඩි අවධානයක් යොමු කරන්න මේකට. මොකද මේකේ නිශ්චිත පිළිතුරු අපේක්ෂා කරන්නේ. වක්‍රව ලියන ලකුණු ගන්න බෑ. දැන් විශ්ලේෂණාත්මක ප්‍රශ්නනේ දෙවෙනි පේපර් එකේ අහන්නේ. ඒකෙදි අපිට පිළිතුරු අපිට වක්‍රව හරි ටච් කරන්න ලියන්න පුළුවන්. නිකන් සමීප පිළිතුරු සමීපයට ගේනවා කියන්නේ. ලකුණු භාගයක් හරි ගන්න පුළුවන්. මේකේ බෑනේ. කෙලින්ම ඍජු අහන ප්‍රශ්න උත්තර දෙන්න ඕන. උදාහරණයක් වශයෙන් ලංකාවේ අපනයනකරුවන්ට ඇතැම් අපනයන භාණ්ඩ සඳහා කිරුම් මිනුම් සහතිකයක් ලබා ගැනීම අනිවාර්ය වෙන අවස්ථා තියෙනවා. සර්ටිෆිකේට් ඔෆ් මෙෂර්මන්ට්. ඒ කිරුම් මිනුම් සහතිකය නිකුත් කරන බලාධිකාරයේ කුමක්ද කියලා ඇහුවොත් එක උත්තරයයිනේ. බලාධිකාරයේ වන්නේ කියලා MCQ ප්‍රශ්නයක උත්තර පහක් දුන්නොත් එක උත්තරය නැහැ හරි. ඉතින් ඒකට කොහොමද අපි ආසන්නතාවයක් ලියන්නේ? වනන්නේ කොහොමද? ඒ පිළිතුර දැනගෙනම ඉන්න ඕනේ. ලංකා වෙළඳ මණ්ඩලයේ බව. අන්න ඒකයි මේකේ තියෙන අපහසුව. ඒ නිසා හොඳින් තේරුම් ගන්න මේ ප්‍රශ්න පත්‍රයට ලොකු අවධානයක් යොමු කරන්න. කොච්චර ළමයි නොසලකිලිමත්ද ඇහුවොත් සමහර ළමයි විභාගෙලිලා අපිව හම්බෙන්නේ එනවනේ. අහන කොහොමද පුතා ෆස්ට් පේපර් එක? විශේෂයෙන් පිරිමි ළමයි කාන්තාවන්ට වඩා. ඒකේ ප්‍රශ්න නැපෝ ලිව්වස ඒක ගේමක් නෑ. අපරස පැය විනාඩි 10යි ගියේ. නැත්නම් පැය විනාඩි 20යි ගියේ. පැය දෙකෙනුත් කාලය ඉතුරු වෙලා. වෙන්නම බැරි දෙයක්. ඉතින් මම සමහර අයට දරන්න පුළුවන් මූණටම කියන ඕක හරියන්නේ බල නැවත විභාගෙට ලෑස්ති වෙයල්ලා. කියලා මම මූණටම කියනවා. සමහර අයට මම එහෙම කියන්න හිත රිදෙන හින්දා මොකද හේතුව මම දන්නව එක කරන්න බෑ. පැය 1යි විනාඩි 10න් පැය 1යි විනාඩි 20න් කොහෙත්තම කරන්න බෑ. පැය 1යි විනාඩි 50ක් වගේ අරගෙන කමක් නැහැ ඉවර කරන්න පුළුවන් කියලා හිතමුකෝ. මොකද මේ පේපර් එකේදී අපිට තියෙනවා සාමාන්‍යයෙන් මේ පේපර් එකේ එක ප්‍රශ්නයකට ඔබට ගත කරන්න පුළුවන් කාලය විනාඩි 2.4ක්. දල වශයෙන් විනාඩි 2කමාරක්. නේ? අයි විනාඩි 120යිනේ ප්‍රශ්න 50යිනේ. අපි විනාඩි 2කමාරක් ගමුකෝ. 2කමාරක් නම් සමහර ප්‍රශ්න වලට තප්පර 15 උනුත් ලියන්න පුළුවන්. ගොඩක් නෙවෙයි. අපි තුමු MC විශේෂයෙන්ම MCQ ප්‍රශ්න 10ක් විතර ඔබට තප්පර 15 ලියන්න පුළුවන්. නමුත් සමහර MCQ ප්‍රශ්න තියෙනවා විනාඩි 3ක් 4ක් 5ක් සමහරට 6ක් විතර ගත කරන්න වෙනවා. එතකොට අර ලේසි ප්‍රශ්නයක් නම් ඔබ විනාඩි 2ක් අපි තප්පර 30ක්ම දාමුකෝ. විනාඩි 2ක් ඉතුරු කරගත්තොත් ඒ විනාඩි 2 අමාරු ප්‍රශ්නයකට එකතු කරන්න පුළුවන්. එහෙම බැලන්ස් කරන් යන්න පුළුවන්. ඊට පස්සේ කෙටි නිශ්චිත පිළිතුරු ලියන එකේ කරුණු 4 ලියන්න තියෙනවා, 2 ලියන්න තියෙනවා. අපිට උත්තරේ කල්පනා කරලා හරියට උත්තරේ සිලෙක්ට් කරගන්න ඕන ලියන්න ඉස්සෙල්ලා තෝරගන්න එපා. තේරුණාද? කාලේ නාස්ති වෙනවා. හිස්තැන් පුරවන ප්‍රශ්න. අනිත් එක. ඒකේ සමහරට අසාර්ථකම ළමයි අසාර්ථකම වෙන්න හිස්තැන් ප්‍රශ්න 10යි. ලකුණු සෙකන්ඩ් පේපර් එකේ වැඩිපුර ගත්ත ළමයා පවා මගේ ඇගීම එකයි හිස්තැන් පුරවන ප්‍රශ්න උපරිම ලියන්නේ 2යි නැත්නම් 3යි. 7ක්ම වරද්දනවා. නැත්නම් 8ක්ම වරද්දනවා. ගොඩක් අය එහෙමයි. මම දන්නේ පුදුම අවාසනාවක් ඒක. මම මේ කියන එක පිළිගන්න අපහසුවක් තියෙනවා නම් මෑතදිත් උත්තරපත්‍ර සමීක්ෂණයට සම්බන්ධ වෙච්ච ඔබේ පාසලේ ටීචර්ස්ලාගෙන් අහලා බලන්න මෙහෙම ගුරුවරයෙක් කිව්වා
මගේ නම නොකිය මාව හඳුන්වා දෙන්නේ නැතුව DP සම්බන්ධ කරන්නේ නැතුව අහන්න ඇත්තද කියලා. ඒගොල්ලෝ ඉතුරු ටික. ඕක තමයි ඇත්ත. හිස්තැන් පුරන ප්‍රශ්න හරියට වරද්දනවා. දැන් MCQ ගොඩක් වෙලාවට අඩුම ගානේ 20කට විතර වගේ ළමයි යනවා. 20ක් කියන්නේ සාමාන්‍ය හොඳ මට්ටමක් 30. තේරෙනවද? හොඳම නෑ සාමාන්‍යයි. මේකේ 10න් 7ක් 8ක් වරද්දන කෙනෙක් ගන්නම දෙයක් නෑනේ. කෙටි නිශ්චිත එකත් එහෙමයි. 3ක් 4ක් තමයි හරියන්නේ උපරිම. 6ක් 7ක් මේකෙත් වරද්දනවා. මොකක්ද හේතුව? ඒ හිස්තැන් පුරන ප්‍රශ්නවලදී සමහර විට එකවර හිතා ගන්න බෑ. දැන් මට වුණත් හිතා ගන්න බැරි ප්‍රශ්න එකක් දෙකක් හම්බෙච්ච අවස්ථා තියෙනවා. නැතුව නෙවෙයි. නමුත් මම මේ ප්‍රශ්නෙත් එක්ක ඔට්ටු වෙනවා. ඕගොල්ලෝ ඔට්ටු වෙන්නේ නෑනේ. හඹාගෙන යනවා මම. ඔට්ටු වෙලා මම ප්‍රශ්නේ දෙපාරක් කියවනවා. තුන් පාරක් කියවනවා. අන්න කියවනකොට මුලදී තේරෙන්නේ නැති දේ මැදදී තේරෙනවා. නැත්නම් අගදී නැත්නම් මැදයි අගයි නැත්නම් අගයි මුලයි සම්බන්ධ කරගත්තම අපට එනවා රයිට් මේ අහන්නේ මෙන්න මේක තමයි කියලා උළුට එනවා. ඉතින් ඒකට කාලයක් ඕනේ. විනාඩි 3-4ක් යනවා 5ක් යනවා 6ක් යනවා සමහරට. එහෙම ගත කරද්දී දරුවනේ පැය දෙකම යනකොට. පැය දෙකම යන කවදාක්වත් වෙලාව ඉතුරු වෙන්න වැඩ කරන්න එපා. පුළුවන් තරම් උපරිම වෙලාව ගන්න. අර හොඳට කාලේ බෙදාගෙන කරන්න පැය දෙකම ගන්න මං කියන්නේ. පැය 1 විනාඩි 45කින් ඉවර වුණොත් ඔබට මතකයි. ඔබට මාක් එකක් දාගන්න පුළුවන් ඕනම් පේපර් එකේ. සමහර අවිනිශ්චිතව ලියුව පේපර් එකේ ප්‍රශ්න 4ක් 5ක් විතර. අන්නේ පහට ඉතුරු 15 පාවිච්චි කරා. ඒ 15 පාවිච්චි කරද්දී දැන් ඔබ ටිකක් සතුටකුත් තියෙනවා මං හොඳටම කළා කියලා. ඒ සතුටත් එක්ක අර අවිනිශ්චිත පහේ සමහරට දෙකක් ඔබ යතින් වැරදිලා තියෙන පුළුවන්. ඒ දෙකත් ඔබට පුළුවන් කොට දාගන්න. එහෙමයි අපි වැඩ කරන්න ඕනේ. ප්‍රශ්න පත්‍රයට මුහුණ දෙන්න ඕනේ එහෙමයි. ප්‍රශ්න පත්‍රයකට උත්තර සපයනවා කියලා. සපයන්නන් වාලේ සපයල වැඩක් නෑ. ඕගොල්ලෝ කරන්නේ ඇඟ බේර ගන්නවා වගේ. බොහොම ආඩම්බරෙන් කියන්නේ ඒකනේ. අපි ඒක හොඳට කළා. පැය එකමාරක් ගිහින් අපිට පේපර් එකට වෙන්න බෑ. කරන්නම බෑ. නිසා හොඳ අවධානයක් යොමු කරන්න. මම මේ ප්‍රශ්න පත්‍රේ සාකච්ඡා කරද්දී ප්‍රශ්න වලට පිවිසෙන විදිය, ප්‍රශ්න තේරුම් ගන්න විදිය හොඳින් අධ්‍යයනය කරන්න මම තර්ක කරන ආකාරය. ඔබත් ඒ තර්කණේ පුරුදු වෙන්න. ප්‍රශ්න වල ප්‍රවේශ වෙන ආකාරය පුරුදු වෙන්න. පිළිතුරු අතර මම සැසඳීම කරන ආකාරය හොඳින් අවධානය යොමු කරන්න. විශේෂයෙන්ම හිස්තැන් ප්‍රශ්නවලදී ප්‍රශ්න කියවා තේරුම් ගන්න ආකාරය හොඳින් අවබෝධ කරගන්න. ඒ විතරක් නෙවෙයි මම හැමදාමත් ඉංග්‍රීසි කියන දේ පැය ගණනාවක් පාඩම් කරනවාට වඩා පැය ගණනාවක් පාඩම් කරලා ලබන අත්දැකීමට වඩා අත්දැකීමක් ලැබෙනවා. අපි මේ කරන සෑම ප්‍රශ්නයක්ම තුලින් වෙනත් ප්‍රශ්න ගොඩනගා ගන්න. දැන් මට පුළුවන් මේ පේපර් එක පැය දෙකෙන් හරියටම ඕන මටත් පුළුවන් සාකච්ඡා කරලා ඉවර කරන්න. නමුත් ඒක නෙවෙයි මගේ අභිලාෂය. මේ ප්‍රශ්න පත්‍රය තුලින් තවත් ප්‍රශ්න පත්‍ර 3-4කට යන්න ගේට් එක ඕපන් කිරීම තමයි මම බලන්නේ. මේ ප්‍රශ්න පත්‍රය තුලින් තව ප්‍රශ්න පත්‍ර 3-4ක දැනුමෙන් පෝෂණය කරන්න. සහ මේ ප්‍රශ්න තුලින් වෙන ප්‍රශ්න වලටත් යන්න ඔබට අවශ්‍ය මානසිකත්වය හදන්න. ඒ නිසා ඔබත් ඒ දේ කරන්න ඕනේ. දැන් මමත් මතක් කරන සමහර අවස්ථාවල මම මතක් නොකලත් ඔබ නිවසේදී මේ අපේ පාඨමාලාව පරිශීලනය කරලා එක එක ප්‍රශ්න බලන්න මේක අහන්න වෙන ක්‍රම නැද්ද? ඒ වෙන ක්‍රමත් අධ්‍යයනය කරන්න. එහෙම ඒක අන්න එසේ කිරීම තුලින් ඔබට මේ වාස්තික පේපර් එකේදී ඔබ දක්වන උදාසීනතාවයේ සම්පූර්ණයෙන්ම අයින් කරලා ලකුණු 100න් 100 මුණත් ගන්න පුළුවන් මට්ටමට එන්න පුළුවන්. ලකුණු 100ම ගන්නවා කියන එක මේ අරුමයක් නෙමෙයි මේකේ. ඇයි අපි ඔයාලා සිලබස් එක හරියට අපි ගන්නෝ නම් සිලබස් එක සම්පූර්ණයෙන්ම අස්සකුල්ලක් නෑරම තාර්කිකව ඒ අවසානයේ පහුගිය විභාග ප්‍රශ්න වසර ගණනාවක සහ අනුමාන ප්‍රශ්න ගණනාවක් සාකච්ඡා කරා නම් තවත් මොනවද අපිට බැරිද 100ක් කියන එක ලකුණු 100න් 100ක් කියන එක මේ විශාල ඈත තියෙන ඉලක්කයක් නෙමෙයි බොහොම සමීප ඉලක්කයක් අපිට එතනට යන්න පුළුවන් පැහැදිලිනේ රයිට් අපි බලමු මුලින්ම පළවෙනි ප්‍රශ්නේ දන්නවනේ මුලින්ම එන්නේ මේක උඩ විස්තර කියවන්න ඕනේ නෑනේ නේ ඒක දන්නවනේ දැන් අපි පේපර් එක කරන්න සම්පූර්ණයෙන්ම සියලුම ප්‍රශ්න වලට පිළිතුරු මෙම ප්‍රශ්න පත්‍රෙම ලියන්න ඕනේ විභාගාංක ඉහළින් ඇති කොටුවේ පැහැදිලිවම ලියන්න ඕනේ නියමිත ස්ථානයේ මෙතින් විභාගාංකේ ඒක මොය මුලින්ම ලියලා ඉන්න මොකද සමහර අයට අමතක වෙනවා පස්සේ ලියන ඉඳලා හදිස්සියේ පැය දෙකම ගත්තොත් එහෙම අන්තිම මොහොතේ අංකෙ තුම දෙන්න පුළුවන් ඊට පස්සේ ප්‍රශ්නාංක 1 සිට 30 තෙක් වූ ප්‍රශ්න වලට නිවැරදි පිළිතුරු තෝරා ඒ අංකයේ ප්‍රශ්න ඉදිරියෙන් නැති තිත්තිර මත ලියන්න ඕන වරහන් ඇතුළතදී ඉතින් ලියන්න ඕනේ 31 සිට 50 තෙක් ප්‍රශ්න වලට කෙටි පිළිතුරු අදාළ තිත්තිර මත ලියන්න ඕනේ සෑම ප්‍රශ්නයකටම ලකුණු දෙක බගින් ලැබෙනවා ඇවරේජ් කරද්දී දෙකෙන් බෙදෙනකොට ලකුණු 100 ලැබෙනවා පැහැදිලිනේ රයිට් එතකොට පළවෙනි ප්‍රශ්නේ තමයි මිනිස් අවශ්‍යතා සහ වුමනාවන්ගේ ලක්ෂණ කිහිපයක් පහත දැක්වේ. දැන් මේ ප්‍රශ්න කියවනකොට මං කියන්නේ ඔබ ඉගෙනගත්ත තියරි කොටස ඔබට වහාම
දැනෙන්න ඕනේ. ඔබ ඉගෙනගත්ත මේ ප්‍රශ්න දාලා තියරි කොටස ඔබේ මතක ගබඩාවේ ඉදිරියට එන්න ඕනේ ටක් ගාලා. ඒක ස්වයංක්‍රීයව එන්න ඕනේ. ඔබ විසින් ගන්න නැහැ. ස්වයංක්‍රීය එන්න ඕනේ. එන්න නම් ඔබ හරියට විෂය නිර්දේශයේ න්‍යායාත්මක කොටස් පරිශීලනය කරලා තියෙන්න ඕනේ. තේරෙනවද මේ කියන්නේ මොනවද? පළවෙනි පාඩමනේ ව්‍යාපාර පදනම. මූලික මිනිස් අවශ්‍යතා සහ වුවමනා. මතකනේ පුංචි එකක අපි කළා. අවශ්‍යතා සහ වුවමනාවන්ගේ ලක්ෂණ කීපයක් පහත දැක්වේ. අහන්නේ මොකද්ද මුලින්ම? ඉහතද අපි දැන් මේව කියවන්න එපා. කාලනාස් තියෙනවා. අපි දන්නේ අහන එක මොකද්ද කියලා අපි දැනගෙන මේක කියවමු. ඉහතද ඇතුරෙන් අවශ්‍යතාවන්ට පමණක් අදාළන්න. දැන් දන්නවා. අහන්නේ මොකද්ද? අවශ්‍යතාව ගැන. අවශ්‍යතාවන්ට පමණක් අදාළ ලක්ෂණ ඇතුළත් වර්ණය කුමක්ද? අවශ්‍යතාවලට පමණක් අදාළ ලක්ෂණ ඇතුළත් වර්ණය. වුවමනාවල ලක්ෂණ අවශ්‍ය නැහැ. දැන් මේක ලියන්න මොකද වෙන්නේ? දැන් ක්ෂණයෙන් තප්පර 2 3කින් 5කින් මතක් වෙන්න ඕනේ. මිනිස් අවශ්‍යතා කියන්නේ මිනිසාට ජීවත් වීමට අනිවාර්යයෙන්ම සපුරා ගත යුතු බවට මිනිසා තුල කායිකව හෝ මානසිකව ඇතිවන තත්වයන්. ජීවත් වීමට අනිවාර්යයෙන්ම සපුරා ගත යුතු තත්වයන් තමයි අවශ්‍යතා කියන්නේ. වුවමනා කියන්නේ මොනවද? අවශ්‍යතා සපුරා ගැනීමට මිනිසාට නිශ්චිත භාණ්ඩ හා සේවා වලට ඇතිවන ඕනෑකම. අවශ්‍යතා සපුරා ගැනීමට මිනිසාට නිශ්චිත භාණ්ඩ හා සේවා වලට ඇතිවන ඕනෑකම තමයි වුවමනා කියන්නේ. හරිනේ? ඒත් එකම ඔබ දන්නවා අවශ්‍යතා සීමිතයි. ටිකයිනේ තියෙන්නේ. මූලික අවශ්‍යතා ටිකයි තියෙන්නේ. ඒක පුද්ගලයාගෙන් පුද්ගලයාට අසමාන නැහැ. සමානයි. හැමෝටම පොදුයි. තේරෙනවද? ඒ වගේම අවශ්‍යතා මුලින්ම ඇති වෙන්නේ ප්‍රාථමිකයි. ජීවත් වීමට අනිවාර්යයෙන්ම සපුරා ගන්න වෙනවා. නමුත් වුවමනා අසමානයි. පුද්ගලයාගෙන් පුද්ගලයාට වෙනස්. අනික විවිධයි. අසීමිතයි. කෙලවරක් නැහැ. අනික වුවමනාවන් පුද්ගලයන්ට බද්ධයි. පුද්ගලයාගේ මට ආහාර පානවලදී මට කවදාක්වත් පාන් වුවමනා වෙන්නේ නැහැ. මොකද මම පාන් වලට අකමැතියි. මට ඕනේ බත්. ඒක මට බද්ධ දෙයක්. ඔබට ඕනේ පීසා. ඔබට බද්ධ දෙයක්. තේරුණාද? අනික වුවමනාවන් ව්‍යාපාරිකයින්ට විවිධ සමාජ ඒකකවලට බිහි කරන්න පුළුවන්. අලුතෙන් වුවමනා නිර්මාණය කරන්න පුළුවන්. එනමුදු අවශ්‍යතා නිර්මාණය කරන්න බෑ. කුසගින් හැදුනම ආහාර නෙවෙයි යකඩ මලකඩ කන්න කිව්වට එහෙම කනවද? නෑනේ. ඒක කවදාකවත් වෙනස් කරන්න බෑ කාටවත්. අන්න ඒවා ටික ඒ සෙට් එකම අපේ ඔලියු තිබුණොත් තමයි මේකට නිවැරදි පිළිතුර ලැබෙන්නේ. නැත්නම් ලැබෙන්නේ පැටලෙනවා. මොනවද? සීමිත වීම, කැමැත්ත මත පදනම් වීම, පොදු වීම, කාලය අනුව වෙනස් වීම, නිර්මාණය කළ හැකි වීම, අත්‍යවශ්‍ය වීම, දිගු කාලීන වීම. එහෙනම් අවශ්‍යතාවන්ට පමණක් අදාළ ලක්ෂණ. අපි සිලෙක්ට් කරුම් බලන්න. මොකද්ද? එකක් සීමිතයි. හරිද? හරිනේ. අවශ්‍යතා ටිකයිනේ. මූලික අවශ්‍යතා ටිකයි. ආහාර, නිවාස, ඇඳුම්, අධ්‍යාපන, සෞඛ්‍ය ඔය වගේ මූලික ටිකක් විතරයිනේ තියෙන්නේ. වුවමනාව අසීමිතයි. එහෙනම් මේක හරි. අවශ්‍යතාව ලක්ෂණයක් අපි මේකට හරි ලකුණක් දාමු. කැමැත්ත මත පදනම් වීම හරිද? වැරදීනේ. කැමැත්ත මත පදනම් වෙන්නේ වුවමනානේ. මගේ කැමැත්ත මත මට අපිටම ආහාර අවශ්‍යතාවය කියලා මට බත් ඕන වෙනවා. මගේ කැමැත්ත මත මට ඉන්දියාප්ප ඕන වෙනවා. ඔබට පීස ඕන වෙනවා. එහෙමනේ. ඒක වුවමනා. පොදු වීම හරි. අනිවාර්යයෙන්ම අවශ්‍යතා පොදුයි. මේක ගන්න බෑ. මේක වැරදි. පොදු වීම හරි. පුද්ගලයාගෙන් පුද්ගලයාට අසමාන නෑනේ. අසමාන වෙන්නේ පොදු නොවන්නේ වුවමනා. කාලය අනුව වෙනස් වීම. නෑනේ. අවශ්‍යතා කාලය අනුව වෙනස් වෙන්නේ. දැන්ට අවුරුදු 50කට 100කට කුසගින්න ඇති වුණාම ආහාර පාන අවශ්‍යතාවය තමයි ඇති වුනේ. ඒක වෙනස් වෙලා නෑ අදටත්. නමුත් වුවමනා අනිවාර්යයෙන් වෙනස් වෙනවා. එහෙනම් ඒක ගන්න බෑ. මේක අයිති වුවමනා වලටයි. කාලය අනුව වෙනස් වෙන්නේ නෑ අවශ්‍යතාව. නිර්මාණය කළ හැකි බෑ. වුවමනා නිර්මාණය කරන්න පුළුවන්. අවශ්‍යතා කාටවත් නිර්මාණය කරන්න බෑ. අත්‍යවශ්‍යම ජීවත් වීමට අත්‍යවශ්‍යයි. අවශ්‍යතා සපුරාගත නැත්නම් අනිවාර්යයෙන්ම ඉක්මනින්ම මිය ඇදෙනවා. ඒක හරි. ඊළඟට දිගු කාලීන වීම. ඔව් අවශ්‍යතා දිගු කාලීන තමයි. දිගු කාලීනව ඒව නැති වෙන්නේ නෑනේ. බලන්න දැන් ඔබ උපන්දා ඉඳන් ඔබට කුසගින්නට ආහාර පාන අවශ්‍යතාවය නැති වුණාද? විලිවසා ගන්න ඇඳුම් පැළඳුම් අවශ්‍යතාවය නැති වුණාද? පුංචි කාලේ ඇඳුම් පැළඳුම් ඇඳා දැන් ඇඳුම් පැළඳුම් අඳින්නේ නැද්ද? තාම අඳිනවනේ. මිය යනකම් අඳින්න එපා නේ. ඒ නිසා ඒ අනිවාර්යයෙන්ම දිගු කාලීන නම් ඒකත් හරි. එමනම් එන්නේ A C F G බලන්න තියෙනවද උත්තරය? A C F G තියෙන පළවෙනි කන්න බලන්න.
සාමාන්‍ය වෙන්නේ නැති එක. සාමාන්‍ය පළවෙනි ප්‍රශ්නේ උත්තරේ පළවෙනි එකම වෙනවා අඩු වෙන්න පුළුවන් ප්‍රශ්නයක් නැහැ. පළවෙනි එක උත්තරේ පළවෙනි එකම. එහෙනම් උත්තරේ 1. උත්තරේ 1. බලමු දෙවෙනි ප්‍රශ්නය. දැන් ඉන්නකෝ. දැන් ඔය ප්‍රශ්නෙන් ඔබට පුළුවන් තව එකක් නිර්මාණය කරන්න. මොකද්ද? මේ ඉහත ද ඇතුලෙන් මිනිස් වුවමනාවන්ට පමණක් අදාළ ලක්ෂණ හොත් එහෙනම් මොකද්ද? අනිත් උත්තරේ මොකද්ද? B D E BD මිනිස් වුවමනාවන්ට පමණක් අදාළ උත්තරේ හොත් අනිවාර්යයෙන්ම BD. තේරුණාද? ප්‍රශ්න දෙකක් නිර්මාණය වෙනවා නිකම්. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ. සමාජීය හා සංස්කෘතික පරිසරයට අයත් මූලිකාංග නිවැරදිව ඇතුළත් වර්ණය තෝරන්න. සමාජීය හා සංස්කෘතික පරිසරයට අයත් මූලිකාංග නිවැරදිව ඇතුළත් වර්ණය තෝරන්න. තේරුණානේ? ඔව්. ඒතකොට මේ ප්‍රශ්නේ කියවන විටම ඔබට දැනෙන්න ඕනේ, සිහිපත් වෙන්න ඕනේ. ස්වයංක්‍රීයව සිහිපත් වෙන පාඩම මොකද්ද පාඩම? ව්‍යාපාර පරිසරය. ව්‍යාපාර පරිසරය මතකනේ? ව්‍යාපාර පරිසරය කියන එක මතක් වෙන්න ඕනේ. ව්‍යාපාර පරිසරයේත් අපි මූලිකාංග දෙකක් කිව්වා. අභ්‍යන්තර පරිසරය, බාහිර පරිසරය. මේක අයිති වෙන්නේ කොහටද? බාහිර පරිසරය කොහටද? සාර්ව පරිසරයට. බාහිර පරිසරයේ කොටස් දෙකයිනේ. ආසන්න පරිසරය, සාර්ව පරිසරය. close environment and macro environment නේ. නැත්තම් macro environment. ඒ macro නැත්තම් සාර්ව ආර්ථික පරිසරයේ අපි උපාංග කීයක් කිව්වද? 7ක් කිව්වා. 7ක් කිව්වා. සමාජ සංස්කෘතික, දේශපාලන හා නෛතික, ස්වාභාවික, ආර්ථික, ප්‍රජා, තාක්ෂණික, ගෝලීය ආදී වශයෙන් අපි පරිසරයක 7ක් කිව්වා. ඒව ටක් ගාලා පෙළ ගැසෙන්න ඕනේ. එහෙම පෙළ ගැසෙනකොට තමයි මේ උත්තරය අපට හරියට පේන්න ගන්නේ. මේ ප්‍රශ්නයෙන් අහන සංකල්පයේ අයිති මොන ඒකකයටද මොන පරිච්ඡේදයටද කියලා සිහි ගැන්වෙනකොට මොකද වෙන්නේ? මේ තියෙන උත්තර වලින් අපිට නිවැරදි උත්තරේ මොකද වෙන්නේ? හයිලයිට් වෙනවා. නිකන් අර ආලෝක ධාරාවක් වදිනවා වගේ අපිට දැනෙන්න ගන්නවා. පැහැදිලිද? එහෙනම් සමාජ හා සංස්කෘතික පරිසරය. සමාජ හා සංස්කෘතික පරිසරයට අයිති අයත් මූලිකාංග තමයි අහන්නේ. විශ්වාස ගන්න පුළුවන්. සමාජ සංස්කෘතියට අයිති වෙන්නේ. විශ්වාස හරි. අගනාකම් ගන්න පුළුවන්. values. තාක්ෂණය අන්න ගන්න බෑ. තාක්ෂණය කියන්නේ වෙනම සාර්ව පරිසර ඒකකයක්. ටෙක්නොලොජිකල් එන්වයරන්මන්ට් වෙනම සාර්ව පරිසරයක්. අන්න ඒක ගන්න බෑ. සම්මතත් ගන්න පුළුවන්. සම්මත කියන්නේ සම්ප්‍රදාන කියන අදහසනේ. ඒකත් ගන්න පුළුවන්. එහෙනම් උත්තරේ වැරදි මේක නිසා. දෙවෙනි එක. අගනාකම් ගන්න පුළුවන්. ආයතන කොහෙත්ම අදාළ නැහැනේ. ආයතන ගන්න බෑ. ආයතන සාමාන්‍යයෙන් ආර්ථික පරිසරයට වගේ දාන්න පුළුවන්. ගන්න බෑ ඒක. වයස් ව්‍යුහය ගන්න බෑ ඒක. ප්‍රජා ඒකත් ගන්න බෑ. සම්ප්‍රදාන විතරක් ගන්න පුළුවන්. එහෙනම් ඒකත් නෙමෙයි උත්තරේ. තුන්වෙනි එක. සිරිත් විරිත් ගන්න පුළුවන්. සංස්කෘතියට. අගනාකම් ගන්න පුළුවන් සමාජ සංස්කෘතියට. සංවිධාන ව්‍යුහ ගන්න බෑනේ. සංවිධාන ව්‍යුහ වැරදි. සංවිධාන ව්‍යුහ එන්නේ අභ්‍යන්තර පරිසරයටයි. නේ? ඒක කොහෙත්ම ගන්න බෑ සම්ප්‍රදායන් හරි. එහෙනම් ඒකත් වැරදි. හතරවෙනි එක. විශ්වාස ගන්න පුළුවන්. අගනාකම් සංස්කෘතියට. සිරිත් විරිත් අනිවාර්යම සංස්කෘතිය අංග. රෙගුලාසි ගන්න බෑ. රෙගුලාසි කොහොම එන්න ඕනේ නෛතික පරිසරය. දේශපාලන නෛතික නීතිනේ. ගන්න බෑ එහෙනම් ඒක. උත්තරයක් නෑ වගේ මට පේන්නේ. බලමු පස්වෙනි එක. විශ්වාස අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්. අගනාකම් අනිවාර්යයෙන්ම කල්චර් එකට අයිති. සිරිත් විරිත් අනිවාර්ය අංගයක් කල්චර් එකේ. සම්ප්‍රදායන් අනිවාර්ය අංගයක්. ඔය තියෙන උත්තරේ. පස්වෙනි උත්තරේ. වරදින්නෙම නෑ. හරි පිළිවෙලට අපි තෝරගෙන එනකොට ඒක වරදින්නෙම හේතුවක් නෑ. අපිට එච්චර ඉක්මන් වෙන්නේ කොහොමද උත්තරේ ගන්න? අපිට තක් ගාලා මේ ප්‍රශ්නේ කියවනකොට ආවා අදාළ පාඩම ව්‍යාපාර පරිසරය, අදාළ ඒකකයේ සාර්ව පරිසරය, සමාජ සංස්කෘතික පරිසරයට අයිති මූලිකාංග අහන්න. පැහැදිලි උත්තරේ එනවා. දැන් ප්‍රශ්න දෙකයිනේ කලේ. දෙකම බැරිද? දෙකම පුළුවන්. දෙකම හරි. තව දෙකක් කරමු හතරම හරි. 25ක් කරමු 25ම හරි. 50 කරමු 50ම හරියයි. බය වෙන දෙයක් නැහැ. විශ්වාසයෙන් කරන්න ඕනේ. තේරෙනවද? ස්ට්‍රෙස් එකක් නැතුව. දැන් මේ ප්‍රශ්නේදී ඇහුවොත් එහෙම මෙහෙම. සමාජ හා සංස්කෘතික පරිසරයට අයත් මූලිකාංග වඩාත් වැරදි සහගතව ඇතුළත් පිළිතුරු තෝරන්න කිව්වොත්. වඩාත් වැරදි සහගතව. මොකද උත්තරේ එහෙනම්? සිලෙක්ට් කරන්න. මේකේ තියෙන එකයිනේ. වැරදි වෙන්න. මේකේ තියෙන එකයිනේ. මේකෙත් එකයිනේ. මේකේ තියෙන දෙකක්ම. ආයතන වයස්. එහෙනම් වඩාත් වැරදි සහගත පිළිතුරු ඇහුවොත් උත්තරේ මේකයි. පැහැදිලිනේ? රයිට්.
අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. භාණ්ඩ හා සේවා වලට ආවේනික ලක්ෂණ කිහිපයක් පහත දැක්වේ. භාණ්ඩ හා සේවා වලට ආවේනික ලක්ෂණ කිහිපයක් පහත දැක්වේ. දැන් මොකද කරන්නේ? මේවා කියවන්න යන්න එපා. කාල නාස්ති වෙනවා. අපි දන්නේ නැහැ මොනවද අහන්නේ කියලා. මොනවද අහන්නේ කියලා බලමු. ඊට පස්සේ කියමු. ඉහත ද ඇතුරෙන් සේවාවන් සඳහා පමණක් අදාළ වන ලක්ෂණ ඇතුළත් වර්ණය කුමක්ද? සේවාවන් සඳහා පමණක් අදාළ වන ලක්ෂණ ඇතුළත් වර්ණය. දැන් මේ ප්‍රශ්නේ කියවනකොට පාඩම් මේකක මතක් වෙන්න ඕනේ. 13 වසරේ ඉගෙන ගත්ත අලෙවිකරණ පාඩමත් අයිති. අලෙවිකරණ පාඩමේදී භාණ්ඩ හා සේවා ගැන කතා වෙනවා. ඒත් එක්කම ව්‍යාපාර පදනම කියන පළවන පාඩම් මේකකෙදි කතා වෙනවා. සේවාවල ලක්ෂණ අපි කතා කරලා තියෙනවා නේ. ඒවත් මතක් වෙන්න ඕනේ. මොනවද සේවාවල ලක්ෂණ? සේවා අස්පෘශ්‍යයි. ඒ කියන්නේ අල්ලන්න බෑ. භෞතික පැවැත්මක් නැහැනේ. දකින්න බෑ. ඒ වගේම සේවාවන් පුද්ගලයාගෙන් පුද්ගලයාට සමානද අසමානද? අසමාන වෙනස්. දැන් මම කරන්නේ සේවාවක් ඉගැන්වීම. මම උගන්වන දේම තවත් ගුරුවරයෙක් ඉගෙනුනොත් ඒක වෙනස් ආකාරයෙන් දෙන්න පුළුවන්. මම දෙන්නේ තවත් වෙනස් ආකාරයෙන්. සේවාවන් වෙනස් අනිවාර්යයි. වෛද්‍යවරු දෙන්නේ එකම ලෙඩේට ලෙඩුන් දෙන්නේ උකට ප්‍රතිකාර කිරීමේදීත් ඒ වගේ තමයි. ඒගොල්ලෝ දෙන බෙහෙත් වෙනස්. සමහරට අවැතුම් පැවතුම් ක්‍රම ඒගොල්ලන්ගේ උපදේශ වෙනස් නේ. සේවාව වෙනස් අනිවාර්යයි. අනික සේවාව ගබඩා කරන්න පුළුවන්. ගබඩා කරන්න බෑ. මොකද සේවාව ගබඩා කළාට වැඩක් නැහැ. යල් පනිනවා. යල් පනිනවනේ. නැත්තම් පරණ වෙනවා, නැශ්‍ය වෙනවා. ඒ නිසා ඒක ගන්නත් බෑ. තේරුණාද? ඒ කියන්නේ සේවාව අනිවාර්යයෙන්ම අපිට ගබඩා කරන්න පුළුවන් වුණා. දැන් අපි තුමු වෛද්‍යවරයෙක් උණකට ප්‍රතිකාර කරලා අපිට බෙහෙත් දුන්නා. කෑම බීමෙන් පරිස්සම් වෙන විදිය කිව්වා. ඇල් වතුර පාවිච්චි කරන්න එපා කියලා කිව්ව දවස් 3ක් යන. එහෙම අපිට දෙනවනේ ප්‍රතිකාර ක්‍රමවේදය. ඕක මතක තියන් ඉඳලා අපිට තවත් වාරයක් උණ ගත්තම ඒ බෙහෙත්ම අරගෙන ඒ අවැතුම් පැවතුම් අනුගමනය කිරීමෙන් සුවපත් වෙන්න පුළුවන්ද? සමහර විට වෙයි සුවපත්. සමහර විට මොකද වෙන්නේ? මොකද වෙන්නේ? වලකජ්ජ ගහන්න පුළුවන්. ඇයි එහෙම කියන්නේ? ඇයි? උණ කියන්නේ ඔබ දන්න උණ කියන්නේ කිසියම් රෝගයක මූලික ලක්ෂණයක්. උණක් එනවා කියන්නේ උණ කියන්නේ උණත් රෝගයක් තමයි. නමුත් බරපතල රෝගයක මූලික ලක්ෂණයක් තමයි උණ කියන්නේ. එහෙනම් සාමාන්‍ය උණකට නම් අර වෛද්‍යවරු ප්‍රතිකාර කරලා තියෙන දැන් මේ උණ එන්නේ වෙනත් දරුණු රෝගී තත්වයකට නම් මොකද වෙන්නේ? අපි එහෙම බෙහෙත් කරලා හරියන්නේ නැහැ. ඒකයි මොකද සේවාව අපට ගබඩා කරලා ප්‍රයෝජන ගන්න බෑ කියලා කිව්වේ. තේරුණානේ? ඔය වගේ ලක්ෂණ අපට ටක් ගාලා මතක් වෙන්න ඕනේ. ඒතකොට දැන් අහන්නේ ඉහත ද ඇතුරෙන් සේවාවන් සඳහා පමණක් අදාළ වන ලක්ෂණ ඇතුළත් වරණේ. රයිට් බලමුකෝ. ඒ විවිධයි. හරිනේ? සේවාව විවිධයි තමයි. සේවාව සපයන පුද්ගලෝ 10 දෙනෙක් ගත්තොත් 10 දෙනාගේම සේවාව 10 විදියක් වෙන්න පුළුවන්. ඒක හරි. විවිධයි තමයි. වෙන් කළ නොහැකි බව. ඒක හරිද? සේවාව සපයන්නගෙන් සේවාව වෙන් කරලා ගන්න පුළුවන්ද? බෑ. දැන් මම උගන්වනවා, ඉගැන්වීමේ සේවය කරනවා. මා සතු ඉගැන්වීමේ දැනුම ඔබට මගෙන් වෙන් කරලා එළියට ගන්න පුළුවන්ද? කවදාවත් බෑ. වෛද්‍යවරයාගෙන් වෛද්‍ය විද්‍යාත්මක දැනුම අපට වෙන් කරලා එළියට ගන්න පුළුවන්ද? එහෙම වෙන් කරන්න බෑ. එහෙනම් ඒකත් හරි. ගබඩා කළ හැකි බව. ගබඩා කරන්න පුළුවන් වැඩක් නෑ. ප්‍රතිඵලයක් නෑ. එහෙනම් අපි ඉගෙන ගන්නේ සේවා ගබඩා කරන්න බෑ කියලායි. තේරෙනවද? ගබඩා කරන්න හැකි බව වැරදි. ගබඩා කළ හැකි භාණ්ඩයක් නම්. භාණ්ඩයක ලක්ෂණ වුණොත් මේක හරි. ඊළඟට ආපසු යැවි හැකි බව. සේවාව ආපසු යවන්න පුළුවන්. දැන් මගෙන් ඔබ ඉගෙනගෙන විභාගෙ ලියනවා. ලියුවන් පස්සේ ඉගෙන ගත්ත දේ මට ආපහු එවනවා. ඔබ ළඟ මුකුත් නැහැ. එහෙම එකක් නැහැ. එහෙම බොරුනේ. ඉගෙන ගත්ත දේ ඔබ ළඟ තියෙනවා. වෛද්‍යවරයා ගෙන් අපි ප්‍රතිකාර කරලා සුවපත් වුණාන් පස්සේ ප්‍රතිකාර ක්‍රමවේදය අපි ආපසු වෛද්‍යවරයාට යවනවා. එහෙම යවන්න ඕනද අනික? යවන්න පුළුවන්ද? ඒ බෑ. ඒක අදාළ නැහැ. ඒක භාණ්ඩ වලටත් අදාළ භාණ්ඩ නම් පුළුවන් නේ. භාණ්ඩ පුළුවන් නේ. භාණ්ඩයක් අපි ඕනනම් පරිභෝජනය කරලා පාවිච්චි කරලා යවන්න පුළුවන්. අපි හිතමු ඔය කුලියට දෙන තැන් තියෙනවා මේ ගොඩනැගිලි උපකරණ. අපේ ගෙදර අපි හිතමු මොන හරි කොන්ක්‍රීට් එකක් හදාගන්න අර මැෂින් තියෙනවනේ. ඒක අපි අරගෙන පාවිච්චි කරලා අපසු බාර දෙන්න පුළුවන්. නැත්තම් භාණ්ඩ අපිට අතිරික්තයක් ආවම අතිරික්තය යවන්න පුළුවන්. වැරදි භාණ්ඩයක් ආවම අපි ඉල්ලපු නැති භාණ්ඩයක් කරන අපිට යවන්න පුළුවන් නේ. ඒක හරි භාණ්ඩ වලට. මෙතනට හරියන්නේ නැහැ. ඊළඟට අස්පෘශ්‍ය බව හරි. සේවා ස්පෘශ්‍යයි. බහුත ප්‍රයත්මක් නැහැ. නැශ්‍ය බව. අනිවාර්යම සේවාව මොකද එන්නේ? ඉක්මනින් යල්පයිනවා. ඉක්මනින් යල්පයිනවනේ. නැශ්‍ය වෙනවා. තියාගෙන දිගින් දිගටම පාවිච්චි කරන්න බෑ. මං උගන්වන දේ පව නැශ්‍ය වෙනවා. තව
ඊළඟ අවුරුද්ද වෙනකොට අපි හිතමු මේ මහරගම ජාතික අධ්‍යාපන ආයතනයේ විෂයමාලා සංවර්ධන ඒකකය ව්‍යාපාර අධ්‍යයනයේ සිලබස් එක අලුත් කරලා තේරෙනවද? ඒක විභාගයට අනුමත කරොත් මොකද වෙන්නේ? මම උගන්වපු සමහර විෂය කරුණු නැස්ච වෙලා. සේවාව නැස්ච වෙලා. ඒක හරි. එහෙනම් හතරක් තියෙනවා. AB EF තියෙනවා. මේ තියෙන දෙක AB EF තියෙනවා. උත්තරේ දෙක. දැන් මේ වගේ ප්‍රශ්න අපි ඉගෙන ගත්ත පළවෙනි පාඩම්නේ බොහොම සරල පාඩම්නේ නේ. අපි 13 වසරේ සංකීර්ණ පාඩම් ඉගෙන ගන්න. ඉතින් මේවා හරියට නිර්වුල්ව කලබලයක් නැතුව හොඳට ටයිම් අරගෙන දැන් මේකට පව විනාඩි 2කමාර නම් ගන්න වෙනවා. ඒ කියවන්න තියෙනවනේ. සිලෙක්ට් කරන්න එපේ. අමාරු නෑ නමුත් විනාඩි 2කමාරම ගන්න. මොකද මේක කියවන්න තියෙනවා, තෝරන්න තියෙනවනේ. ගත්තොත් අපිට වරදින්නේ. රයිට්. අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. දැන් මේකේ භාණ්ඩ වලට අදාළ ලක්ෂණ වුණොත් තියෙන දෙකයි නේ. ඒ C සහ D පමණයි. C සහ D පමණයි. ඊළඟට හතරවෙනි ප්‍රශ්නේ. කළමනාකරුවෙකු තම වගකීම ලෙස ප්‍රකාශ කරන ලද්දේ ව්‍යාපාරයට සාධාරණ එපෙවුමක් ලබා දෙන අතරම ආයතන ආසන්නේ ජීවත්වන ප්‍රජාවගේ ජීවන තත්ත්වයේද උසස් කරලීමය. මෙම ප්‍රකාශය මගින් වඩාත් හොඳින් ගම්‍ය වන ආයතනයේ වගකිවිය යුතු පාර්ශව වන්නේ. කළමනාකරුවෙකු තම වගකීම ලෙස ප්‍රකාශ කරන ලද්දේ ව්‍යාපාරයට සාධාරණ එපෙවුමක් ලබා දෙන අතරම. හරිනේ. කියන්නේ කළමනාකරුවෙකු කියන එයාගේ වගකීම. ව්‍යාපාරයට සාධාරණ එපෙවුමක් ලබා දෙන අතරම. ආයතනයේ ආසන්නයේ ජීවත් වන අවට ජනතාවගේ ප්‍රජාවගේ ජීවන තත්ත්වයේද උසස් කරලීමේ. ඔව්. එහෙම වගකීමුත් තියෙනවනේ. සමාජ වගකීම් කියලා එකක් තියෙනවනේ. අවට ජනතාවට දරුවන්ට ඉගෙන ගන්න පුස්තකාලයක් කියවන්න පුස්තකාලයක් නැත්නම් පුස්තකාලයක් ඉදි කර දෙනවා. අන්න සමාජීය වගකීම. ගමට එන්න පාරක් නැත්නම් පාර හදලා දෙනවා. සමාජීය වගකීම. බස් නැවතුම් ස්ථානයක් හදලා දෙනවා. ගමේ මව්වරුන්ට මාට්ටු සායනයක් නැත්නම් මාට්ටු සායනයක් ඉදි කරලා දෙනවා. තේරුණාද? අන්න සමාජ වගකීම. මෙම ප්‍රකාශය මගින් වඩාත් හොඳින් ගම්‍ය වන ආයතනයේ වගකිවිය යුතු පාර්ශව වන්නේ. එහෙනම් මේ කාටද මේ වගකීම තියෙන්නේ නේද? එකක් මොකද්ද? ව්‍යාපාරයට සාධාරණ ඉපෙවුමක් ලබා දෙන උකම් කාටද? සාධාරණ ඉපෙවුමක්. මොකද ව්‍යාපාරයට සාධාරණ ඉපෙවුමක් ලබා දෙන්න ඕනේ. ඇයි? ව්‍යාපාර අයිතිකරුවෝ ව්‍යාපාර අරමුදල් ආයෝජනය කරලා තියෙනවා. ඒ ආයෝජිත අරමුදලට ප්‍රතිලාභ ලැබෙන්න ඕන. කාටද? අයිතිකරුවන්ට. එහෙනම් අයිතිකරුවෝ ගැන මෙතන වගකීමක් තියෙනවා. තේරෙනවද? අයිතිකරුවන්ට වගකීමක් තියෙනවා. අනිත් එක අවට සමාජයට. එහෙනම් උත්තරේ මොකද්ද? අයිතිකරුවෝ සහ සමාජය. සමාජය හා ගනුදෙනු කරුවෝ නෙවෙයි. නේ? අයිතිකරුවන් සහ සේවකයෝ නෙවෙයි. සේවකයන්ට මෙතන සම්බන්ධයක් නැහැ නේ. අයිතිකරුවන් සහ සමාජය. උත්තරේ තියෙනවා අයිතිකරුවන් සහ සමාජය. තුන්වෙනි උත්තරේ. සාධාරණ පෙවුමක් අයිතිකරුවන් වෙනුවෙන් ප්‍රජාවගේ ජීවන තත්ත්ව උසස් කරන ක්‍රියා කිරීම නම් සමාජය වෙනුවෙන්. අයිතිකරුවෝ හරි ගනුදෙනු කරුවෝ ගන්න බෑ. අයිතිකරුවෝ හරි රජය ගන්න බෑ. එහෙනම් පිළිතුරු මොකද්ද? පැහැදිලිවම තුන. ඒකත් අමාරු නෑ. ඒකත් විනාඩි 2කමාරෙන්ම කරගන්න පුළුවන් ප්‍රශ්නයක්. තුන්වෙනි උත්තරේ. අපි බලමු ඊළඟ ප්‍රශ්නෙත්. කිසියම් භාණ්ඩයක කල් ඉකුත්වීමේ දිනය සඳහන් නොකිරීම තුළින් උල්ලංඝනය වන්නේ පාරිභෝගිකයාගේ කුමන අයිතිවාසිකම්ද? කිසියම් භාණ්ඩයක කල් ඉකුත්වීමේ දිනය සඳහන් කළා නැහැ. date of expiry කියලා ගහන්නේ. DEXP කියලා දානවන්නේ. ඒක නැහැ. එහෙනම් එසේ සඳහන් නොකිරීමෙන් උල්ලංඝනය වෙනවා පාරිභෝගික අයිතිවාසිකම. මේ ප්‍රශ්නේ කියවන විටම ඔබට සිහිමත් වෙන්න ඕනේ අපි කරපු පාඩම මොකද්ද? රජය සහ ව්‍යාපාර. රජය සහ ව්‍යාපාර කියන පාඩම් මේකකේ මතක් වෙන්න ඕනේ. ඒකෙත් පාරිභෝගික අයිතිවාසිකම් කියන එක මතක් වෙන්නට ඕනේ. අපි පාරිභෝගික අයිතිවාසිකම් 8ක් හඳුන්වා දුන්නා මතක ඇතිනේ. ඇමරිකාවේ හිටපු ජනාධිපති ජෝන් එෆ් කෙනෙඩි කියන ශ්‍රේෂ්ඨ නායකයා වෙනම දවල පත්‍රිකාවක් සම්මත කරලා ඒ මගින් පාරිභෝගික අයිතිවාසිකම් 4ක් දායද කරා. දායද කළා විතරක් නෙවෙයි. එයා ඇමරිකානු පාර්ලිමේන්තුව අමතමින් මුළු ලෝකයම ආමන්ත්‍රණය කරලා කිව්වා ලෝකේ සෑම රටකටම මේ වගේ අයිතිවාසිකම් සම්බන්ධ නීති හදන්න පාරිභෝගික අයිතිවාසිකම් ආරක්ෂා කරන්න ක්‍රියාත්මක වෙන්න කියලා. ඒ කියන්නේ මුළු ලෝකයේම
රාජ්‍ය තාන්ත්‍රික මට්ටමින් පාරිභෝගික ආරක්ෂාවට අවදි කළ නායකයා නිසා ඒ ජෝන් එෆ් කෙනඩිට හොඳ කීර්ති නාමයක් ඇති වුණා. පාරිභෝගිකයන් අපි පවාද අද අපි පාරිභෝගිකයන් වශයෙන් අපි අද පවා බොහොම ගෞරවයෙන් සිහිපත් කරන නාමයක් තමයි ජෝන් එෆ් කෙනඩි. එතකොට එයා අයිතිවාසිකම් 4ක් ගෙනා. එතනින් නොනවති ලෝකේ පාරිභෝගික සංවිධානවල මූල සංවිධානය මව් සංවිධානය වශයෙන් සලකන නෙදර්ලන්තයේ හේග් නුවර පිහිටි පාරිභෝගික ජාත්‍යන්තරය කියන සංවිධානයෙන් පසු අයිතිවාසිකම් 4ක් එක්ක 8ක් හඳුන්වා දුන්නා. අන්න ඒක ඔබට මේකේ සිහිපත් වෙන්නට ඕනේ. එතකොට අහන්නේ මේකෙන් මතකනේ තොරතුරු දැනගැනීමේ අයිතිය, මූලික අවශ්‍යතා සපුරා ගැනීමේ අයිතිය, ආරක්ෂාව සලසා ගැනීමේ අයිතිය, සමන් යොමු කරවා ගැනීමේ අයිතිය, සුවදායක පරිසරයක ජීවත් වීමේ අයිතිය. ඔයගා අයිතිවාසිකම් 8 මතකයිනේ. දැන් අපිට නිෂ්පාදිතයක ලේබල් හෝ ඇසුරුම් මත ඒ නිෂ්පාදිතයේ තොරතුරු හෙළිදරව් කරන්න ඕනේ. ලංකාවේ පාරිභෝගික අධිකාරී පනතින් පවා එක තහවුරු කරලා තියෙනවා. නිෂ්පාදකයාගේ නම, ලිපිනය, අඩංගු ද්‍රව්‍ය, නිෂ්පාදිත දිනය, කල්ලිකුත් වන දිනය අනිවාර්යයෙන්ම සඳහන් වෙන්න ඕනේ. උපරිම සිල්ලර මිල සඳහන් වෙන්න ඕනේ. එහෙනම් ඒ තොරතුරු අපිට දැනගන්න අයිතියක් තියෙනවා. මොකක්ද ඒ කියන්නේ? තොරතුරු දැනගැනීම අයිතිවාසිකම. එහෙනම් කල්ලිකුත් වීමේ දිනය හෝ අර මං කිව්ව ಜಾති එක තොරතුරක් හරි සඳහන් වෙලා නැත්නම් උල්ලංඝනය කරන්නේ තොරතුරු දැනගැනීමේ අයිතිය කියන අපේ අයිතිවාසිකම. තේරුණාද? එහෙනම් පළවෙනි එක මූලික අවශ්‍යතා සපුරා ගැනීමට ඇති අයිතිය නොවේ. ඒකෙන් අදහස් කරන්නේ ඔය ආහාර පාන ඇඳුම් පැළඳුම් නිවාස භුක්ති විඳීමේ අයිතියනේ. ඒක ගන්න බෑ. තෝරා ගැනීමට ඇති අයිතියත් නෙවෙයි. ඒ කියන්නේ තරංකාරී සමජාතීය භාණ්ඩ අතරින් අපිට ගැළපෙන භාණ්ඩයක් අපේ කැමැත්ත මත තෝරගන්න අයිතිය තියෙනවානේ. තෝරා ගැනීමේ අයිතියට බාධා කරන්න බෑ කිසිම ව්‍යාපාරිකයෙකුට වෙලෙන්දෙකුට. එහෙනම් ඒකත් නෙවෙයි. තොරතුරු දැන ගැනීමට අයිතිය. මොකද date of expiry කියන එක අපි දැනගන්න ඕන. අපි ගොඩක් වෙලාවට ඇසුරුම් කළ භාණ්ඩ වල ඇසුරුමේ කියවලා බලලා ගන්නේ date එක බලලා ගන්නේ ආහාරපාන විශේෂයි නේ. එහෙනම් මේක තමයි උල්ලංඝනය කරපු අයිතිවාසිකම්. විශ්වාසයෙන්ම කියන්න පුළුවන් 100%ක්. නමුත් අපි මේ දෙකත් කියවමුනේ. මම හැමදාම කියන උත්තර පහම කියවන්න. කෝකටත් කියන සමහරට මේ උත්තරේ මීට වඩා හොඳ විදිහකට තියෙන්න පුළුවන්. මේ විදිහකට හොඳ මේ උත්තරේම මීට වඩා හොඳ විදිහකට මෙතන 4 හෝ 5 තියෙන්න පුළුවන්. එහෙම තිබුණ අවස්ථා තිබුණා. මම කලින් අවස්ථාවල පේපර්ස් කතා කරද්දී මම ප්‍රශ්න කීපයක් පෙන්නුවා. අපි නිකන් සැකේට වගේ කියවමුනේ. පාරිභෝගික අධ්‍යාපනයට ඇති අයිතිය නැහැ. ඒක අධ්‍යාපනයක් නෙවෙයිනේ. තොරතුරු දැන ගැනීමනේ. ඒ වගේම ආරක්ෂාව සලසා ගැනීමට ඇති අයිතියක් නෙවෙයි. අපිට තත්ත්වෙන් උසස් භාණ්ඩ තෝරාගෙන පරිභෝජනය කරන්න අයිතියක් තියෙන එක තමයි ආරක්ෂාව කියන්නේ. එහෙනම් පැහැදිලිම උත්තරේ 3. ඊළඟට ඔබට පුළුවන් මේ ප්‍රශ්නය තුලින් තවත් ප්‍රශ්න නිර්මාණය කරන්න. නිදසුනක් වශයෙන් අපි හිතමු මෙතන මෙහෙම දැම්ම කියමුකෝ. කිසියම් භාණ්ඩයක් වෙළඳ පොලේදී තෝරා ගැනීමට ඉඩ ලබා දුන්නේ නැත. කිසියම් වෙළෙන්දෙක් එහෙම කතාවක් කියනවා. මොකද්ද කඩ කරපු අයිතිවාසිකම්? තෝරා ගැනීමේ අයිතියනේ. තෝරා ගැනීමේ අයිතිය අපිට තියෙන තෝරා ගැනීමේ අයිතිය එහෙනම් විනාශ කළා. අපි හිතමු කිසියම් වෙළෙන්දෙක් නිරන්තර දිගින් දිගටම තත්ත්වයෙන් බාල භාණ්ඩ ඉතා උසස් තත්ත්වයේ භාණ්ඩ බවට ප්‍රකාශ කරමින් හඳුන්වා දෙමින් අලෙවි කිරීමේ පුරුද්දක් තියෙනවා. ඒ ව්‍යාපාරිකයා කඩ කළ ඇති අයිතිවාසිකම් මොකද්ද? අන්න මොකද්ද ඒක? එහෙම අහන්න පුළුවන්. කිසියම් ව්‍යාපාරිකයෙක් දිගින් දිගටම තත්ත්වයෙන් බාල භාණ්ඩ අලෙවි කර කූට ලෙස ලාභ ලබනවා. ඔහු සෑම විටකම ඔහුගේ භාණ්ඩ උසස් තත්ත්වයේ භාණ්ඩ බවට පාරිභෝගිකයා නොමගැවීමට කටයුතු කරලා තියෙනවා. එහෙනම් ඒ ව්‍යාපාරිකයා ඒ වෙළෙන්දා කඩ කර ඇති අයිතිවාසිකම් මොකද්ද? මොකද්ද? මූලික අවශ්‍යතා සපුරා ගැනීමද? ටිකක් සම්බන්ධයක් නැතුව නෙමෙයි. මොකද මූලික අවශ්‍යතාවලදී අපිට තත්ත්වෙන් උසස් භාණ්ඩ පාවිච්චි කරන අයිතියක් තියෙනවා. නමුත් ඒක 100%ක්ම සමීප නැහැ. තෝරා ගැනීමද නැහැ. තොරතුරු දැන ගැනීමද නැහැ. අධ්‍යාපනයද නැහැ. මොකද්ද? ආරක්ෂාව. ආරක්ෂාව සලසා ගැනීම අයිතිය කියන්නේ තත්ත්වෙන් උසස් භාණ්ඩ පමණක් අපට තෝරලා මිලදී අරගෙන පරිභෝජනය කරන අයිතියක් තියෙනවා. කිසි කෙනෙකුට කියන්න බෑ ඔබ පහත් කුලයේ කෙනෙක්. ඔබ අඩු ආදායම් ලාභී කෙනෙක්. ඔබ ගන්න බාල තත්ත්වයේ භාණ්ඩ. එහෙම කියන්න බෑ. හැම කෙනෙකුටම උසස් තත්ත්වයේ භාණ්ඩ
පරිභෝජනය කරන අයිතියක් තියෙනවා. එහෙම කරද්දි Tamanට සෞඛ්‍යමය ගැටලු ඇති වෙන්නේ නැහැ. තමන්ගේ ආරක්ෂාව සහතික වෙනවා. එහෙනම් ආරක්ෂාව සලසා ගැනීම අයිතියි. අන්න ඒ වගේ මේක අපිට විවිධ ප්‍රශ්න පාරිභෝගික අයිතිවාසිකම් 8ම පාරිභෝගික අයිතිවාසිකම් 8ම ඉස්මතු වන ආකාරයෙන් ප්‍රශ්න 8ක් දක්වා මේක පරිවර්තනය කරගන්න පුළුවන්. තේරුණාද? අපි තු මෙහෙම ඔබේ ප්‍රදේශයේ නගර ශාලාව තුල පාරිභෝගික අධිකාරිය මගින් පාරිභෝගික ප්‍රජාව වෙත දැනුවත් කිරීමේ සම්බන්ධනයක් පවත්වන ලදී. ඔබ ගමන් ප්‍රමාදය නිසා සම්මන්ත්‍රණය ආරම්භ වී විනාඩි 5කට පසු එයට සහභාගී වෙන්න සූදානම් වුවද ආරක්ෂක අංශයේ නිලධාරීන් ඒ සඳහා ඉඩ ලබා දුන්නේ නැත. මෙහිදී උල්ලංඝනය වී ඇති මූල ධර්මයේ කුමක්ද? මොකක්ද ඒක උත්තරේ? දැන් කරන්න දෙයක් නැහැ. ඉතින් බස් එක පරක්කු වුණා. බස් එක වෙලාවට ආවේ නැහැ. අපි වෙලාවට ආවා. අපි පිටිසර බද්ද ප්‍රදේශයක ඉන්නේ. පැයකට සැරයක් බස් එකක් යන්නේ. බස් එක හරියට දින 8ට. ඒතර 8 ඉඳන් පැය දෙකක් යනවා එන්න. 10ට. 10 මාර නැත්නම් 11 10 මාර තමයි සම්මන්ත්‍රණය පටන් ගන්න. හොඳටම ඇතිනේ. නමුත් මේ බස් එක විනාඩි 40ක් විතර පරක්කු වුණා. 35ක් 40ක් පරක්කු වුණා. ඒ නිසා තමයි විනාඩි 5ක් ප්‍රමාද වෙන්න උනේ. ඉතින් විනාඩි 5ක් ප්‍රමාද වුණාට කමන්නේ අපි හිතාමතා කරපු දෙයක් නෙවෙයිනේ. අපිට විනාඩි 5ට වඩා තව පැය ගාණක් මේ සම්මන්ත්‍රණේ තියෙනවනේ. මොකද්ද අපි ගිහිල්ලා කරන්නේ? අපි ඉගෙන ගන්න එකනේ. පාරිභෝගික අයිතිවාසිකම් ගැන, වගකීම් ගැන නේ අපිට කියලා දෙන්නේ සම්මන්ත්‍රණේදී. එහෙනම් මොකද්ද උල්ලංඝනය කර අයිතිවාසිකම්? මොකද්ද උල්ලංඝනය කළ අයිතිවාසිකම එහෙනම්? මොකද්ද? පාරිභෝගික අධ්‍යාපනයට ඇති අයිතිය. ඒ අධ්‍යාපනයේ තියෙන අයිතිය ලබන්න තිබිච්ච අවස්ථාව අහිමි කළා. අන්න ඒ වගේ ප්‍රශ්නය තුලින් ප්‍රශ්න කීපයක් ඔබට ගොඩනගන්න පුළුවන්. පැහැදිලිනේ? ඊළඟට 6 වෙනි ප්‍රශ්නය. පහත වගුවේ සමාගම් වර්ග හා එම සමාගම් වල ලක්ෂණ කිහිපයක් දැක්වේ. පහත වගුවේ සමාගම් වර්ග හා එම සමාගම් වල ලක්ෂණ කිහිපයක් දැක්වේ. හරිනේ? දැන් මොකද කරන්නේ? බලමු මොකක්ද අහන්නේ කියලා නේ. ඉහතදී ඇති සමාගම් වර්ග අනුපිළිවෙල අනුව සමාගම් වල ලක්ෂණ නිවැරදිව ගලපා ඇති වර්ණය කුමක්ද? ඉහතදී ඇති සමාගම් වර්ග අනුපිළිවෙල අනුව සමාගම් වල ලක්ෂණ නිවැරදිව ගලපා ඇති වර්ණය. හරිනේ? මේ සමාගම් අනුපිළිවෙලට ලක්ෂණ ගලපා ඇති උත්තරය අහන්න. තේරෙනවද? එකට එන්නේ B නම් B ආදී වශයෙන් ගලපන අහන්න. මුලින්ම අපි ගලපලා ඉඳිමුකෝ. සීමා සහිත පෞද්ගලික සමාගම්, සීමා සහිත පොදු සමාගම්, අපේන් සීමිත සමාගම්, සීමා රහිත සමාගම්, අක්වල සමාගම්. මතකනේ සමාගම් පහ දීලා තියෙනවා. පෞද්ගලික, පොදු, අපේන් සීමිත, සීමා රහිත, අක්වල. බලමු ලක්ෂණ. කොටස් සහ ණය කර ප්‍රසිද්ධිය නිකුත් කළ හැකි වීම. කොටස් සහ ණය කර ප්‍රසිද්ධිය නිකුත් කරනවා කියන්නේ මොකද්ද? දැන් මේ ප්‍රශ්නේ කියවද්දි පාඩම මතක් වුණාද? ව්‍යාපාර සංවිධාන. ව්‍යාපාර සංවිධාන වල සීමා සහිත සමාගම් කියන පාඩම් මේකකේ. ටක් ගාලා මතක් වෙන්න ඕන. අනිවාර්යයෙන්ම සමාගම් වලින් ප්‍රශ්න අහනවනේ. අනිවාර්යයෙන්ම අහනවා. සමාගම් වලින් එක බහුවර්ණ ප්‍රශ්නයක් ගන්න නැති පේපර් එකක් ඉතිහාසයේ නෑ. අහනෝමයි. එතකොට කොටස් සහ ණය කර ප්‍රසිද්ධිය නිකුත් කරනවා කියන්නේ මොකද්ද? සංස්ථා ප්‍රකාශ මතකනේ ප්‍රොස්පෙක්ටස් එක. සංස්ථා ප්‍රකාශය කියන ආරාධනා පත්‍රයෙන් මහජනතාවට විවෘතව ආරාධනා කරනවා කොටස් මිලදී අරගෙන ප්‍රාග්ධනයට දායක වෙන්න කියලා. අන්න එහෙම කරන්න පුළුවන් එක සමාගමකට විතරයි. මොකද්ද? සීමිත පොදු සමාගමකට පමණයි. පෞද්ගලික සමාගම් වලට ප්‍රසිද්ධිය ඒ වගේ කොටස් අලෙවි කරන්න බෑ. අප්‍රසිද්ධිය තමයි පුළුවන් වෙන්නේ. තේරෙනවනේ? එහෙනම් උත්තරය මොකද්ද? කොටස් සහ ණය කර ප්‍රසිද්ධිය නිකුත් කරන්න පුළුවන් වෙන්නේ සීමිත පොදු සමාගම් වලට. එහෙනම් මේකට එන්නේ A. මේකට එන්නේ ශ්‍රී ලංකාවේ සංස්ථාපනය කර විදේශයන්හි පමණක් ව්‍යාපාර කටයුතු කිරීම. ලංකාවේ සංස්ථාපනය කරනවා. නමුත් ලංකාවේදී ව්‍යාපාර කරන්න තහනම්. ව්‍යාපාර කළ යුත්තේ විදේශ රටකයි. අක්වෙරළ වෙරළින් එහා. එහෙනම් මොකද්ද? අක්වෙල සමාගම්. පැහැදිලිවම අක්වෙල සමාගම්. එහෙනම් මේ තියෙන්නේ මේකට එන්නේ B. B. ඊළඟට කොටස්කරුවන්ගේ වගකීම අසීමිත වීම. සමාගමක කොටස් මිලදී ගත්ත අයගේ වගකීම අසීමිතයි. මම රුපියල් 10 කොටස් 10000ක් ගත්තා නම් මම ආයෝජනය කළ ප්‍රාග්ධනයේ රුපියල් ලක්ෂයක්නේ. ලක්ෂෙන් විතරක් නෙවෙයි. සමාගම බුන්වත් වෙලා නොපිය වූ ණයතුරුස් පියවන්න අපි යෙදූ ප්‍රාග්ධනයේ ලක්ෂයෙන් මදි නම්
මගේ පෞද්ගලික ධනයෙන් පවත් මම තව සල්ලි ගේන්න බෙදලා ඉන්නවා. වගකීම අසීමිත සමාගම එන සීමා රහිත සමාගම තියෙනවනේ තියෙනවා. මේ තියෙන සීමා රහිත වලට තමයි මේක හරියන්නේ. C ඊළඟට ලාභ බෙදා හැරීමක් නොකිරීම. දැන් සාමාන්‍යයෙන් සමාගම් වර්ග තියෙනවා ලාභ ඉපීම අරමුණකුත් නෙවෙයි. නමුත් ලාභ උපයන තහනමකුත් නැහැ. තේරුණාද? සුබ සාධනයේ තමයි මූලික අරමුණ. එතකොට ඒ වුණත් සමහරට ඒගොල්ලෝ ආපන ශාලාවක් පවත්වාගෙන යනවා. ඒකෙන් පොඩි ආදායමක් එනවා. සමහරට පොඩි බිලියඩ් රූම් එකක් කරනවා. පොඩි ක්ලබ් එකක් පවත්වාගෙන යනවා. ඒකෙන් ආදායමක් ලැබෙනවා. තේරුණාද? හැබැයි ලාභේ අයිතිකරවන්න අතරේ සමාජික අතර බෙදන්නේ නැහැ. බෙදුවොත් ලාභ අරමුණු එනවනේ. ඒ ලාභ එහිම උන්නතියට ප්‍රතිආයෝජනය කරනවා. මොකද්ද උත්තරේ එන? මොකද්ද? අපේන් සීමිත සමාගම. අපේන් සීමිත සමාගමක තමයි ලාභ බෙදන්නේ නැත්තේ. එහෙනම් උත්තරේ D එන්නේ මේකට. කොටස් සහ ණය කර ප්‍රසිද්ධියේ නිකුත් කළ නොහැකි වීම. මොකද්ද උත්තරේ? ප්‍රසිද්ධිය නිකුත් කරන්න බැරි සීමිත පුද්ගලික සමාගම් වලට නම් උත්තරේ එන්නේ මේකට. E එන්නේ මේකට. එහෙනම් උත්තරේ එන්න ඕනේ EADCB. E තියෙනවද? තියෙනවා. EADCB. එහෙනම් උත්තරේ 4. බොහොම අපූර්වවට වරද්ද ගන්න නැතුව තෝරගන්න පුළුවන්. අමාරු නෑ. ප්‍රශ්න කියවද්දී අපිට ප්‍රශ්න මතක් වෙනවා. එකම දේ සංයමයෙන් ඉවසීමෙන් මේ ගැළපීම කරන්නට ඕනේ. පැහැදිලිනේ? පැහැදිලි. දැන් ඔබට මේ වගේ ප්‍රශ්නයක් තුලින් තව ප්‍රශ්න හදන්න පුළුවන්. ටිකක් හිතලා මහන්සිලා කරන්න පුළුවන්. කඩදාසික ලියනෝ නම් තමයි 100%ක් මොකද ලිව්වේ නැතත් අඩු ගානේ ඔබ. දැන් මේක ටිකක් හිතෙන් කරන්න අමාරුයි. මේ වගේ කරන්න ලියන්න වෙනවා. මනසින් හරි කරත් කමක් නැහැ. තේරෙනවද? මේ ලිස්ට් එකම ගන්නකො. පහත වගුවේ සමාගම් වර්ග හා එම සමාගම් වලට අදාළ ලී කිවිලි පහක් දැක්වේ කියලා කියනවා. එහෙනම් මේ සමාගම් වර්ගම ගත්ත මේ පැත්ත විතර වෙනස් වෙනවා ලී කිවිලි දානවා. සංස්ථා ප්‍රකාශය එකක් උදාහරණයක්. කොහෙද ඒක අදාළ වෙන්නේ? සංස්ථා ප්‍රකාශය අදාළ වෙන්නේ මේ මොකටද? සීමිත පොදු සමාගම් වලට. නේ? ඒ වගේම ණය කර සහතිකය බෙදුම් කර සහතිකය ගත්තොත් ඒකත් අදාළ වෙන්නේ පොදු සමාගම් වලට. අපි ගත්තොත් සමාගම් නාමයේ පිළිබඳ ප්‍රකාශය ඒක අදාළ නැහැ. අදාළ නැත්තේ මොනකටද? අපේන් සීමිත සමාගමට අදාළ නැහැ. ඒ වගේ අදාළ හෝ අදාළ නොවන විදිහට මේ දෙකම දෙවිදිහෙන් ප්‍රශ්න දෙකක් හදන්න පුළුවන් මේක. තේරුණානේ? රයිට්. අපි බලමු ඊළඟ ප්‍රශ්නය. ව්‍යාපාර වලට අදාළ ලක්ෂණ සමහරක් පහත දැක්වේ. ලක්ෂණ කියවන්න යන්නේ නැහැ. මුලින් බලනවා ප්‍රශ්න මොකක්ද කියලා. ඊට ද ඇතුරෙන් හවුල් ව්‍යාපාරයක ලක්ෂණ පමණක් අඩංගු වර්ණය කුමක්ද? හවුල් ව්‍යාපාරයක ලක්ෂණ පමණක් අඩංගු වර්ණය. මොකද්ද පාඩම? පාඩම් මේකකේ ව්‍යාපාර සංවිධානය. පාඩම් පරිච්ඡේදය මොකද්ද? හවුල් ව්‍යාපාර. අත්‍යවශ්‍ය පරිච්ඡේදයන්නේ. අපි ඉතාපූර්වට තීර කොටස කරද්දි කරා ජීවිත කාලෙම වැදගත් වෙන එකක්. ඔබ කවදා හරි අධ්‍යාපනය නිම කරලා ව්‍යාපාර ලෝකයට ප්‍රවේශ වෙනකොට තමන්ගේ සමීප ඥාතියෙක් මිතුරෙක් සමග සමහර පොඩි බිස්නස් එකක් ආරම්භ කරනවානේ. ඒක අනිවාර්යයෙන්ම හවුල් ව්‍යාපාරයක් වශයෙන් ලිඛිත ගිවිසුමකින් ආරම්භ කිරීම අනාගතයට ආරක්ෂාවට හොඳයි. අනාගතයේ මතගැටුම් නිසා ව්‍යාපාරයේ සමහරට බංකොලොත් වෙන්නත් පුළුවන් නැත්තම්. ඒ මතගැටුම් අඩු කරගෙන ප්‍රශ්න ඇති වුණත් ප්‍රශ්න निराකරණය කරගෙන යන්න ලිඛිත ගිවිසුමකින් විධිමත්ව ආරම්භ කරන එක හොඳයි. එතකොට අහන්නේ හවුල් ව්‍යාපාරික ලක්ෂණ පමණක්. බලමු. නීතිමය අවශ්‍යතාවම වීම. මේක ටිකක් ප්‍රශ්නකාරී. මොකද නීතිමය අවශ්‍යතාව මොකද දැන් සමාගම් එක්ක සසදද්දි හරි. සමාගම් වලට නීතිමය බලපෑම් වැඩිනේ, අවශ්‍යතාව වැඩිනේ. ඒකත් එක්ක හරි. නමුත් තනි පුද්ගල ව්‍යාපාරත් එක්ක බලද්දි ටිකක් විතර වැඩි නේ. තනි පුද්ගල ව්‍යාපාරට ආවේනික නීතියක් ඇත්තෙම නැහැනේ. දැන් හවුල් ව්‍යාපාර වලට 1890 හවුල් ව්‍යාපාර නීතිය තියෙනවා. තනි පුද්ගල ව්‍යාපාරට එවැනි විශේෂ නීතියක් ඇත්තෙම නැහැ. නිසා නීතිය බලපෑම ඉතාම අඩු ඇත්තටම තනි පුද්ගල ව්‍යාපාර වලටයි. හැබැයි සීමිත සමාගම් එක්ක බලද්දි නීතිය බලපෑම අවම කියන එක ගන්න පුළුවන්. නිසා මේක දෙපැත්තටම පුළුවන්. හරිනේ. ගන්නත් පුළුවන් නොගන්නත් පුළුවන් අපිට. එහෙම සිලෙක්ට් කරගන්න ඉස්සෙල්ලා. අඛණ්ඩ පැවැත්ම. හවුල් ව්‍යාපාරික තියෙනවද? නැහැ. අඛණ්ඩ පැවැත්මක් නැහැ. හේතුව අඛණ්ඩ පැවැත්ම ලැබෙන්නේ සංස්ථාපනය කරන ව්‍යාපාරවලට පමණයි කියලා අපි ඉගෙන ගත්ත මතක ඇති. හවුල් ව්‍යාපාරවල සංස්ථාපනයක් වෙන්නේ නැහැ. නීතිගත කිරීමක් නැහැනේ. නාමයේ ලියාපදිංචි කිරීමක් විතරයි කරන්නේ. ඒ නිසා අඛණ්ඩ පැවැත්මක් නැහැ.
හවුල්කරුවන්ගේ අවෑමෙන් හවුල්කරුවෙක් මිය ගියොත් බුන්මත් වුණොත් අනිවාර්යයෙන්ම හවුල් ව්‍යාපාරේ විසුරු හරින්න වෙනවා. එහෙනම් ඒක වැරදි. ඒක ගන්නෙ නෑ. අසීමිත වගකීම ඒක හරි. හවුල් ව්‍යාපාරයක හවුල්කරුවෝ වගකීම අසීමිතයි. Taman යෙදුවේ ලක්ෂ 10ක් නම් හවුල් ව්‍යාපාරේ බංකොලොත් වුණොත් මිලියන 5ක 6ක ණයතුරු තියෙනවා නම් පියවන්න Tamanට තවත් පෞද්ගලික ධනෙ යොදවන්න වෙනවා. ඒක හරි. වගකීම අසීමිතයි. අන්‍යෝන්‍ය එකගතාවය. ඔව්. අන්‍යෝන්‍ය එකගතාවක් තියෙනවනේ. මම තවත් මිතුරෙක් සමග අන්‍යෝන්‍ය එකගත්වයක් ඇතුව තමයි හවුල් ව්‍යාපාරය ඇති කරගන්නේ. නේ? සාකච්ඡා කළ වාචික කිවිසුමකින් නැත්නම් ලිඛිත කිවිසුමකින් අන්‍යෝන්‍ය එකගත්වයක් තියෙන එකගත්වයක් නැතුව බෑනේ. අපි දෙන්නගේ හවුල් ව්‍යාපාර තවත් පසු කාලීනව ඔබෙන් එක්කෙනෙක් ගන්නවා. ඒත් අන්‍යෝන්‍ය එකගත්වයක් ඇතුව. එහෙනම් ඒකත් හරි. ඊළඟට ව්‍යාපාරයේ නමින් බදු ගෙවීම. ඒක හරිද? ඒක නම් ගන්න බෑ. ව්‍යාපාරයේ නමින් බදු ගෙවනවා නම් නෛතික පුද්ගල භාවයේ තියෙන්න ඕනේ. නෛතික පුද්ගල භාවයේ තිබෙන්නම ඕනේ. නෛතික පුද්ගල භාවයේ තිබෙන්නට නම් ව්‍යාපාරය සංස්ථාපනය කරන්න ඕනේ. හවුල් ව්‍යාපාර සංස්ථාපනය කරන්න නැති බව දන්නවා. එහෙනම් නෛතික පුද්ගලෙක් නෙවෙයි. හවුල් ව්‍යාපාරයෙන් නමින් බදු ගෙවන්න බෑ. ගෙවන්න ඕනේ හවුල්කරුවන්ගේ නමින්. එහෙනම් ඒකත් ගන්න බෑ. මොකද වෙන්නේ? උත්තර 3ක් අපේක්ෂා කරන පේනවනේ 3ක් අපේක්ෂා කරනවා. අපිට සිලෙක්ට් උනේ උත්තර 2යි. දැන් මොකද කරන්නේ? එකක් තියෙනවා. අයි ස්ටෑන්ඩ් බයි උත්තර තියෙනවනේ. ඒක අපි කොහේ දැන් හවුල් තනි පුද්ගල ව්‍යාපාරයක බැලුවොත් මේක වැරදි. නීතිය බලපෑම් වැඩිනේ තනි වලට වඩා. සමාගම් එක්ක ගත්තොත් හරි. සමාගම් සංස්ථා දෙපාර්තමේන්තු ගත්තොත් නීතිය බලපෑම් අඩුයි. එහෙනම් ඒක හරි. දෙපැත්තම ගන්න පුළුවන්. එහෙනම් අපි ඒකත් සිලෙක්ට් කරනවා. හරි කියලා. එහෙනම් එන්න ඕනේ උත්තරේ A C D. A C D තියෙනවද? තියෙනවා. දෙවෙනි උත්තරේ A C D. උත්තරේ 2. එතකොට අපි තු මෙහෙම මේ ප්‍රශ්න අහන්න පුළුවන් හවුල් ව්‍යාපාරයකට පමණක් ආවේනික ලක්ෂණ. අඩංගු පිළිතුර ඇහුවනම් හවුල් ව්‍යාපාරයට පමණක් ආවේනික ලක්ෂණ කිව්වොත් ඇත්තටම තියෙන්නේ 2යි. 2යිද? කීයද තියෙන්නේ? හවුල් ව්‍යාපාරයකට පමණක් ආවේනික ලක්ෂණ කිව්වනම් තියෙන්නේ 1යි. අන්‍යෝන්‍ය එකගතාවය විතරයි ගන්න පුළුවන් ඒක. ඒතර එක උත්තරයි. අන්‍යෝන්‍ය එකගතාවය විතරයි. තේරුණාද? දැන් අසීමිත වගකීම තනි පුද්ගල ව්‍යාපාර වලට හරිනේ. තේරුණාද? ඒ වගේ නීතිමය අවශ්‍යතාවම වීම තනි පුද්ගල ව්‍යාපාර වලට හරිනේ. තේරුණාද? ඒ නිසා හවුල් ව්‍යාපාරයකට පමණක්ම ආවේනික ලක්ෂණය ගත්තොත් අනිවාර්යයෙන් වෙන්න පුළුවන් අන්‍යෝන්‍ය එකගතාවය විතරයි. අන්න ඒ වගේ තවත් ප්‍රශ්න ගැන ඔබ අවධානය යොමු කරන්න පුළුවන්. මේක නිර්මාණය කරන්න පුළුවන්. එබැවින් අහන්න පුළුවන් තනි පුද්ගල ව්‍යාපාරයකට දැකිය හැකි ප්‍රධානම ලක්ෂණය වන්නේ මේ ලක්ෂණ අතරින් එකක් ඇහුවොත් මොකද උත්තරේ? නීතිමය අවශ්‍යතා අවම වීම, අඛණ්ඩ පැවැත්ම, අසීමිත වගකීම, අන්‍යෝන්‍ය එකගතාවය. ඒවෙන් මොකද්ද හොඳම උත්තරේ? දැන් අසීමිත වගකීම තනි පුද්ගල ව්‍යාපාර වලටත් හරි. හැබැයි ඒකට ඊට වඩා ප්‍රබලයි මොකද්ද? නීතිමය අවශ්‍යතා අවම කියන එකයි. හවුල් ව්‍යාපාරයකට අඩු ගන්න හවුල් ව්‍යාපාර නීතියක් වෙනම තියෙනවානේ. මේකට එහෙම විශේෂ නීතියක් නැහැ. ආවේනික නීතියක් නැති නිසා නීතියම බලපෑම මතින් නිදහස්ම සංවිධානයේ තනි පුද්ගල ව්‍යාපාර වශයෙන් තමයි සිලෙක්ට් කරන්න ඕනේ. පැහැදිලිද? රයිට්. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. ක්‍රීඩා උත්සව සංවිධානය කිරීමේ ආයතනයක් තම ප්‍රදේශයේ නොමැති බව අවබෝධ කරගත් කාන්ති ක්‍රීඩා පාඨමාලාවක් හැදෑරීමෙන් පසුව තම මිතුරෙකුගෙන් ලබාගත් රුපියල් 25000ක ණය මුදලක් ආයෝජනය කර ක්‍රීඩා උත්සව සංවිධානය කිරීමේ ආයතනයක් ආරම්භ කරන ලදී. ඉහත තොරතුරු අනුව කාන්ති සතුව ඇති ව්‍යවසායකත්ව නිපුණතා ගණන වනුයි. ප්‍රශ්න පැහැදිලිද? අහන්නේ මොකද්ද? කුඩා ව්‍යාපාර සහ ව්‍යවසායකත්වය කියන පාඩම් මේකකේ මතක් වෙන්න ඕන. අපි මේ පාඩමෙත් වැඩිපුර බරතබල කරේ මොකද්ද? ව්‍යවසායකත්වය වැඩිපුර ප්‍රශ්න අහනවා ඒකේ. ව්‍යවසායකත්වය කියන්නේ කෙලින්ම අපි ව්‍යාපාර ලෝකේ ජීවමාන තරු බවට පත් කරන්න ආධාරකයක් වන පාඩම් මේකකයක් තමයි ව්‍යවසායකත්ව පාඩම. ව්‍යවසායකත්වය කුසලතා අපි අධ්‍යයනය කිරීමෙන් අපි තුලට පෝෂණය කරගත්තොත් අපේ ව්‍යාපාර ලෝකේ තරු ව්‍යාපාරිකයෙක් වෙන්න වැඩි කල් යන්නේ නැහැ. එතකොට මේ කාන්ති ළඟ ව්‍යවසායගත අහන්න නිපුණතා. ව්‍යවසායගත නිපුණතා මතකයිනේ. මොනවද? ඒ තමයි අවදානම් දැරීමේ හැකියාව. අවදානම් දරනවා. අවදානමට මුහුණ දීමේ හැකියාව. අවදානම් මග හරින්නේ නැහැ. තේරුණාද? ඒ වගේම
නිවැරදි දැක්මක් සහිත බව හොඳ අනාගතය පිළිබඳ හොඳ දැක්මක් තියෙන්න ඕනේ. කැපවීමේ හැකියාව, ආත්ම විශ්වාසය, අධිෂ්ඨානශීලී බව, ඒ වගේම අදාළ ශ්‍රේෂ්ඨය සම්බන්ධ තමන්ට විශේෂ දැනුම නැත්නම් අදාළ ව්‍යාපාර ශ්‍රේෂ්ඨ පිළිබඳ මනා දැනුමක් අධ්‍යාපනයක් ලැබලා තියෙනවා නම් ඒකත් හොඳ ව්‍යවසායගත නිපුණතාවයක් වෙනවා. තමන් නිශ්චිත ව්‍යාපාර ශ්‍රේෂ්ඨයක් හෝ ශ්‍රේෂ්ඨ ගණනාවක් ඔස්සේ අධ්‍යාපනයක් ලැබලා තියෙනවා නම් ඒකත් අනිවාර්යයෙන්ම හොඳ ව්‍යවසායකයෙක්ගේ නිපුණතාවයක් වශයෙන් ගණන් ගන්න පුළුවන්. ඊට අමතරව දරා සිටීමේ හැකියාව, ඒ වගේම හඹා යාමේ හැකියාව, ඉලක්ක කොහොම හරි ජයග්‍රහණය කර මෙහෙයීමේ හැකියාව, ඒ වගේම ගොඩක් දන්නවනේ. රයිට්. විතර මේකේ අහන්නේ ඉහත තොරතුරු අනුව කාන්ති සතු ඇති ව්‍යවසායගත නිපුණතා ගණන. දැන් මේකේ මේ වගේ ප්‍රශ්න තිබුණ ප්‍රශ්න මං හිතන්නේ 5ක් 6ක් විතර ඇහුවා 2018ට පෙර. නමුත් 17 දී කොන්ට්‍රෝලින් චීෆ්ට යම් විවේචන එල්ල වුණා පේපර් මාකින් පැනල් වලදී. මොකද හේතුව මේ වගේ ප්‍රශ්න වලදී උත්තර එක මානෙන් හිතලා සිලෙක්ට් කරන්න පුළුවන්. එකිනෙකාගේ දැක්ම අනුව, එකිනෙකාගේ තර්කය අනුව කියන්න පුළුවන් මේක උත්තර 4ක් තියෙනවා. මේකේ 5ක් තියෙන එක ඔප්පු කරන්න පුළුවන්. දෙකක් පමණයි කියලා ඔප්පු කරන්න පුළුවන්. තර්කයකුත් තියෙනවා ඒකේ. ඒ නිසා මේක හරිම අසාධාරණයි. ඒ කියන්නේ අර ප්‍රශ්නේ ඒකීයතාවය විනාශ කරනවා, ළමයා ව්‍යාකූලත්වයට පත් කරනවා, අසාධාරණයි කියලා විවේචනාවන් පස්සේ එයා ඒක පිළිගත්තා. පිළි අරගෙන 17 දී කිව්වා රයිට් අපි පුළුවන් තරම් අපි මේ ප්‍රශ්න ඉවත් කරන්න බලමු කිව්වා. කිව්වට 18ත් ඇහුවා, 19ත් ඇහුවා, 20ත් ඇහුවා, 21ත් ඇහුවා. එසා එකක් දෙකක් අහන්න පුළුවන්. ඉතින් ඒකට මුහුණ දෙන්න ඕන අපි තේරෙනවානේ. රයිට්. මොනවද ව්‍යවසායගත නිපුණතාව? උත්සව දැන් ක්‍රීඩා උත්සව සංවිධානය කිරීමත් හොඳ දෙයක් නේ. දැන් අපි ක්‍රීඩා උත්සවයක් කරද්දී අපිට ඒක හරියට ඕගනයිස් කරන්න අපිට ක්‍රීඩා කරන්න පුළුවන් අපි දක්ෂයි. හිතන්න ඕගොල්ලෝ පිරිමි දරුවෝ විශේෂයෙන්ම ඕගොල්ලන්ගේ ගමේදී මොනවා හරි ඕගොල්ලෝ ක්‍රීඩා සමාජයේ මැදිහත් වෙලා සික්ස් සයිඩ් ක්‍රිකට් ටූර්නමන්ට් එකක් කරන්න ඕන කියලා හිතන්නකෝ. ඕකට අපි දුමු ඒ දිස්ත්‍රික්කයටම ආරාධනා කරලා ඔබ ප්‍රචාර දැන්වීම පළ කරොත් එහෙම දිස්ත්‍රික්කයෙන් ක්‍රීඩා සමාජ 100ක් 200ක් එයි. ඉතින් කොහොමද මේ 100 200ක් අපි සිලෙක්ට් කරගන්නේ? ඒ ක්‍රීඩා අපිට අපිට ඕනේ ක්‍රීඩා සමාජ 25ක් පමණයි. 25 සිලෙක්ට් කරන්න කොහොමද? සිලෙක්ට් කරන පදනම් මොනවද? එතෙන් සිට එදා ක්‍රීඩා උත්සවයට පෙර දින ක්‍රීඩා උත්සවයේ තියෙන දවසේ ග්‍රවුන්ඩ් එක සූදානම් කිරීම, ආහාර පාන සැපයීම සියල්ලමනේ පිළිවෙලට ගුරු කරගන්න ඕන. ඒ නිසා ඒ ක්‍රීඩා උත්සව සංවිධානයේ සඳහාම වෙනම ආයතන තියෙනවා. මගුල් උත්සව වගේ සංවිධානය කරන වෙනම ආයතන දැන් තියෙන්නේ. ගෙදරට මුකුත් බරක් නෑ. සියලුම ඒගොල්ලෝ ඕගනයිස් කරනවා. ලොකු ගාණක් අය කරනවා ඉතින්. අපි ෆ්‍රී එතකොටනේ. ඒ වගේ මෙයාට තේරුණා ක්‍රීඩා උත්සව සංවිධානය කිරීමේ ආයතන තමන්ගේ ප්‍රදේශේ නැහැ. එහෙම අවබෝධ කරගෙන කාන්ති ක්‍රීඩා පාඨමාලාවක් හැදෑරුවා. නිකන් කරන්න ආවේ නෑ. වැඩේ දැනගෙන ආවේ. ක්‍රීඩා පාඨමාලාවකුත් හැදෑරුවා එමදුව. හදාarලා පසුව තමයි මිතුරෙකුගෙන් ලබාගත් 25000ක ණය මුදලක්. මිතුරෙකුගෙන් ණයක් අරගෙන 25000ක් ඒකායෝජනය කරලා එහෙම ක්‍රීඩා උත්සව සංවිධානය කිරීමේ ආයතනයක් ආරම්භ කළා. මොනවද මෙයාගේ තියෙන නිපුණ ව්‍යවසායකත්ව නිපුණතාව? ටිකක් අසාධාරණ ප්‍රශ්නයක් වුණොත් කරන්න දෙයක් නෑ. අවුත් මුහුණ දෙන්න වෙනවා. ඉවත් කරනකොට ඉවත් කරේ නෑ. හැබැයි අඩු කරානේ. වෙනද ප්‍රශ්න 5ක් 6ක් විතර තිබුණා. දැන් එකක් උපරිම දෙකක් තමයි අහන්නේ. මොනවද නිපුණතාව? දැන් මෙයා එකක් තමයි අවබෝධ කර ගැනීම හැකියාව. දැන් ව්‍යවසායකයෙකුට අවබෝධ කර ගැනීම හැකියාව තියෙන්න ඉපේ. කවුරුත් කියලා දෙනකන් එයා ඉන්න ඕනේ නෑ. ව්‍යවසායකයාට අනිවාර්යයෙන්ම අවබෝධ කර ගැනීම හැකියාව. හොඳ ව්‍යාපාර අවස්ථාවක්, බිස්නස් ඔපචුනිටි එකක්. අවස්ථාවක් කියන්නේ මොකද්ද? ව්‍යාපාරයකට හොඳ වෙලාවක් කියන එකනේ. හොඳ ස්ථානයක් හොය වෙලාවක් කියන එකනේ. තේරුණාද? එහෙනම් මෙයාට සාර්ථක වීමේ ව්‍යාපාර අවස්ථාවක් පවතින බවට මෙයාට කල්ැතුව තමන්ටම ස්වාධීනව අවබෝධ වුණා. අවබෝධ කර ගැනීම හැකියාව තියෙනවා. ඒක නිපුණතාවයක්. ඊළඟට මෙයා නිකම්ම මේ ක්‍රීඩා උත්සව සංවිධානය කරන ආයතනයක් ආරම්භ කළේ නැහැ. වෙනම ඒ සඳහා ක්‍රීඩා පාඨමාලාවක් හැදෑරුවා. ඒතර එයා හරියටම කරන්න දන්නවනේ. එහෙනම් මොකද වෙන්නේ? දැනුමක් සහිත. එහෙනම් අදාළ ශ්‍රේෂ්ඨය පිළිබඳ මෙයාට දැනුමක් ලැබුණා. අදාළ ශ්‍රේෂ්ඨය පිළිබඳ විධිමත් දැනුමක් තිබීමත් ව්‍යවසායගත නිපුණතාවයක් තමයි. දෙකයි එහෙනම්.
ඊළඟට මිතුරෙකුගෙන් 25000ක ණයක් අරගෙන තමයි බිස්නස් කරන්නේ. තමන්ගේ සල්ලි වලින් නෙමෙයි. ඒතර ඒතර අවදානමක් තියෙනවනේ. ව්‍යාපාරේ සාර්ථක වුණොත් ණය ගෙවන්න පුළුවන්. අසාර්ථක වුණොත් මොකද වෙන්නේ? තමන්ගේ පුද්ගලික දේපලක් හරි තමන්ගේ ස්වර්ණාභරණ හරි විකුණලා තමයි මෙයාට ණය පියවන්න වෙන්නේ. අන්න එතන අවදානමක් තියෙනවා. ඉතින් අවදානම් දැරීමේ හැකියාවක් මෙයාට තියෙනවා. හොඳ ව්‍යවසායකයෙකුට අවදානම් දැරීමේ හැකියාවක් තියෙන්න ඕනේ. එහෙනම් 3යි. එහෙනම් මෙයාගේ මේ බිස්නස් එක තුලින් අපිට මතු කරගන්න පුළුවන් ව්‍යවසායගත නිපුණතා 3යි තියෙන්නේ. මොනවද 3? 3ක් තියෙනවද? තියෙනවා. 3 තියෙන තුන්වෙනි උත්තරය. එහෙනම් උත්තරේ 3. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. ඒකක භාරයන්හි ආයෝජනය කිරීම තුළින් ආයෝජකයාට ලැබෙන වාසියක් වනුයි. ඒකක භාර සාමාන්‍යයෙන් ඒකක භාර අහනවා ප්‍රශ්නයක් නැහැ. ඕක 13 වසරේදී අපි උගන්වන මූල්‍ය කළමනාකරණ අන්තිම පාඩම්නේ. මූල්‍ය කළමනාකරණ යටතේ මොනවද දෙවන ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහගත ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්නයක් වශයෙන් තමයි ගොඩාක් වෙලාට එන්නේ. නමුත් පළවෙනි ප්‍රශ්න පත්‍රයටත් දාන්න පුළුවන්. හේතුව ඒකක භාර කිව්වම මූල්‍ය ආයතන වලට අයිති. මූල්‍ය ආයතන මුදල් හා මූල්‍ය ආයතන කියලා අපි පාඩම මතකයිනේ. ඒකටත් අයිති නිසා තමයි මේ වගේ මුල් ප්‍රශ්න පත්‍රයටත් එන්නේ. ඒක මුලින්ම එහෙනම් අපිට පාඩම මතකයි මුදල් හා මූල්‍ය ආයතන. මොකක්ද ඒකකේ බැංකු නොවන මූල්‍ය ආයතන නේ. බැංකු නොවන මූල්‍ය ආයතන අපි කීපයක් කිව්වනේ. එන්න එකක් තමයි ඒකක භාර නැත්නම් ඒකක සංගත. නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා යුනිට් ට්‍රස්ට් කියලා. මතකද? මොකද්ද මේ ඒකක භාර කියන්නේ? ඒකක භාර කියන්නේ මොකද? ඒක දැනගන්න මේක දැනගත්තේ නැත්නම් ඒක මතක් කරගත්තේ නැත්නම් දැන් ඔටෝමැටිකලි දැන් මේක මතක් වෙන්න ඕනේ. ඉගෙන ගත්ත තීරක දැන් එළියට එන්න මනසට එන්න ඕනේ. මනස ඉදිරියට එන්න ඕනේ. ඉදිරියට ආවොත් තමයි අපිට උත්තරයට යන්න පුළුවන්. නැත්නම් යන්න බෑ. දැන් සමහර කුඩා පරිමාණයෙන් ධනෙ ඉතුරු කරගත් ආයෝජකයෝ ඉන්නවා. අපි කියන්නේ කුඩා විභව ආයෝජකයෝ. විභව ආයෝජකයෝ ඒගොල්ලෝ කුඩා පරිමාණයි. ඒගොල්ලන්ට ලොකු මුදලක් ආයෝජනය කරන්න බෑ. ඒගොල්ලෝ බිස්නස් වල ආයෝජනය කරන්න කැමති සල්ලි නෑ. චුට්ටයි තියෙන්නේ. රුපියල් 10000ක් 50000ක් ඒ වගේ. දැන් සීමිත පොදු සමාගමක් කොටස් නිකුත් කරලා සංස්ථා ප්‍රකාශයෙන් ආරාධනා කරනවානේ. ඒ සංස්ථා ප්‍රකාශය දක්වනවා සෑම අයදුම්කරුවෙකුම අවම වශයෙන් කොටස් 10000ක් වත් ඉල්ලුම් කළ යුතුයි. රුපියල් 10 කොටස් 10000 කියන්නේ ලක්ෂයක්. ලක්ෂයක් නෑ 50000යි 60000යි 30000යි 75000යි 80000යි තමයි ළඟ තියෙන්නේ. එනංගි කිසිවෙකුට ඒ සමාගමවල ආයෝජනය කිරීම අවස්ථාව ලැබෙන්නේ නෑ. අන්න ඒවැනි කුඩා පරිමාණ ධනයක් ඉතුරු කරගත් ආයෝජකයන් වෙනුවෙන්ම ඒගොල්ලන්ගේ ධනය ඵලදායී ලෙස ආයෝජනය කර දීමේ පහසුකම් සැලසීමට මතු කරගත්ත සංවිධාන විශේෂයක් තමයි ඒකක භාර නැත්නම් ඒකක සංගත කියලා කියන්නේ. ඒකක භාරය නැත්නම් ඒකක සංගත කියන්නේ මේකම. හරිනේ. ඒකක සංගත. දෙකම හරි. ඒකක සංගත. නැත්නම් ඉංග්‍රීසියෙන් යුනිට් ට්‍රස්ට් කියන එක. යුනිට් ට්‍රස්ට්. එහෙමනම් මේ කියන්නේ සුළු පරිමාණ ධනය ඉතුරු කරගත් අයගේ ධනය ඒක රාශී කරනවා. ඒක රාශී කරලා අරමුදලක් හදනවා. අපි කියන සමුචිත අරමුදල කියලා කොන්සොලිඩේටඩ් ෆන්ඩ් එක. කොහොමද වෙන්නේ? ඒකක සංගතයේ කියන සංවිධානය මගින් ලොකු අරමුදලක් තීරණය කරනවා. තීරණය කළේ අරමුදල රුපියල් 100ක් වෙනි කුඩා ඒකක වලට බෙදෙනවා. ඒක අපි කොටස් කියලා කියන්නේ සමාගම වල කියන්නේ ඒකක කියලා යුනිට්. ඒ ඒකක විකුණන මහජනයාට. අන්න කුඩා පරිමාණයෙන් මුදල් ඉතුරු කරගත්ත අය ආයෝජනයට කැමති අය ඒකක මිලදී ගැනීමෙන් අර ඒගොල්ලන්ගේ අරමුදල තර කරන්න දායක වෙනවා. ඒකක මිලදී ගන්න ඒකක සංගතයේ ඒකක භාරේ හිමිකරුවෝ වෙනවා. එහෙනම් ඒ වගේ කුඩා පරිමාණ රුපියල් 10000 50000 20000 ඒ වගේ අයටත් ගන්න පුළුවන් මේක ඒකක. හරිද? ඒ වගේ දහස් ගාණක් ගත්තම කෝටි ගාණක ෆන්ඩ් එකක් හැදෙනවා. අන්නේ කෝටි ගාණ යොදවල අර අවම වශයෙන් කොටස් 10000ක් නැත්නම් 5000ක් මිලදී ගත යුතුයි කියන සීමා දාන සමාගම් වල පවා දැන් ලක්ෂ ගණන් මිලියන ගණන් විදංගල කොටස් ගන්න පුළුවන්කම ලැබෙනවා. එහෙනම් එදා මට සීමිත මුදලක් තිබිච්ච නිසා එවැනි සමාගම් වල මට ආයෝජනය කළ අයිතිකරුවෙක් වෙන්න බැරි වුණාට දැන් අපේ ඒකක සංගතය ඒවැ ආයෝජනය කිරීම තුළ වක්‍රව අපට ඒවැ හිමිකාරත්වයේ ප්‍රතිලාභ ලැබෙනවා. වක්‍රව ඒවැ හිමිකාරත්වයේ ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. තේරුණාද? ඒක තමයි මේ ඒකක සංගතයේ
මූලික ස්වභාවය වෙන්නේ. එතකොට එමනම් මේ අනිත් එක තමයි මේ ඒකක සංගතයේ අපෙන් රැස් කරන මුදලින් හදන අරමුදල තනි මාර්ගයක ආයෝජනය කරන්නෙත් නෑනේ. ආයෝජන කලබක ආයෝජනය කරන්නේ. ඉන්වෙස්ට්මන්ට් පෝර්ට්ෆෝලියෝ එක. ඒ කියන්නේ ආයෝජන විකල්ප මාර්ග ආයෝජන මාර්ග 3ක 4ක 5ක. ඒකේ තේරුම ආයෝජන අවදානම බැහැර කිරීම. එක ආයෝජනයක් අපිට අසාර්ථක වෙලා බංකොලොත් වෙලා ආයෝජිත ධනෙ අහිමි වෙලා ගියත් තේරෙනවද? අනිත් ආයෝජන වලින් ඒ தત્ත්වය පාලනය කරගන්න පුළුවන්. ඒ නිසා ආයෝජන අවදානම අඩු කරගන්න තමයි ආයෝජන කලඹක ආයෝජනය කරන්නේ. තේරෙනවද? එහෙමනම් මේ ඒකක භාරයන්හි ආයෝජනය කිරීම තුලින් ආයෝජකයන්ට වාසි කීපයක් ලැබෙනවනේ. එකක් ආයෝජන අවදානම අඩුයි. අනික ඒකක භාරයේ තියෙන කළමනාකරන සමාගමනේ. කළමනාකරන සමාගම තමයි අරමුදල හොඳින් විකල්ප ආයෝජන මාර්ග හඳුනගෙන ආයෝජනය කරන්නේ. ඒ නිසා අපට ඉහළම ප්‍රතිලාභ ලබන්න පුළුවන්කම ලැබෙනවා. අනික ඒ අරමුදලේ බාරකරු වෙන්නේ විශ්වාසයේ කුළුණු මත ගොඩනැගිච්ච වාණිජ බැංකුවක් තමයි. එහෙනම් වාණිජ බැංකුවක් අරමුදල් බාරකාරත්වයේ දරන නිසා අපි යොදවන අරමුදල් අපට අහිමි වීමේ කිසිදු අවදානමක් නැහැ. අන්න ඒ වගේ වාසි පෙළක් ඇති වෙනවනේ. බලමුද මේක යහන එක. ඒකක භාරයන්හි ආයෝජනයේ තුලින් ආයෝජකයාට ලැබෙන වාසියක් වුණා. ආයෝජන සඳහා ඉහළ ප්‍රතිලාභයක් හිමිවීම. හරි ඒකත් ගන්න පුළුවන් ඉහළ ප්‍රතිලාභයක් ලැබෙනවා. ඒකක භාරයේ කළමනාකාරීත්වයට සම්බන්ධ විය හැකියි. බෑ එහෙම වෙන්න බෑනේ. කළමනාකාරීත්වයට වෙනම සමාගමක් තියෙනවා. මැනේජ්මන්ට් කම්පැනි එක අපිට සම්බන්ධ වෙන්න බෑ. ප්‍රසාද කොටස් ලබා ගැනීම හිමිකමක් පැවතීම වැරදි. ප්‍රසාද කොටස් මේක නෑනේ. කොටස් කතාවක් ඒකක සංග තියෙන. ඒ සීමිත පොදු සමාගමවල ලැබෙන්නේ. ඕනෑම අවස්ථාවකදී දඩ මුදල් නොගෙවා ආයෝජනය කළ මුදල ආපසු ගත හැකි වීමය. ඒකත් ගන්න පුළුවන්. දැන් සාමාන්‍ය සමාගමක කොටස් වල ආයෝජනය කළොත් අපිට හිතුව වෙලාවක ඒ කොටස් වල මුදල් ආපසු දෙන්නේ නැහැ. සමාගම ඈවර කරද්දී හම්බෙන්නේ. මේක එහෙමනේ අපිට ඕනම වෙලාවක ආයෝජනය කළ මුදල ආපසු ගන්න පුළුවන්. දඩ මුදලක් ගෙවන්න තු. ඒකත් හරි. ඒකත් හරි. ආයෝජන ප්‍රතිලාභ මත ආදායම් බදු ගෙවී යුතු නොවීම. වැරදි. අනිවාර්යයෙන්ම ආදායම් බදු ගෙවන්න වෙනවා. දැන් උත්තර දෙකක් තියෙනවා. මේකෙන් වඩාත් හරි උත්තරේ කියන්න බලන්න. තප්පර 5ක් දෙන්න. මොකද හිතෙන්නේ? මේ දෙක මොකද්ද හිතෙන්නේ? ආයෝජන සඳහා ඉහළ ප්‍රතිලාභයක් හිමිවීම කියන එකත් ගන්න පුළුවන්. මොකද ආයෝජන කලඹක යොදවනවානේ. එතකොට ප්‍රතිලාභ ඉහළයි කියලා හිතෙන්න පුළුවන්. නමුත් සෑම විටම මේක බලාපොරොත්තු වෙන්න බෑනේ. සමහර විට අපි ආයෝජනය කළ මාර්ග අසාර්ථක වෙන්න පුළුවන්. එතකොට අපට ආදායම් අඩු වෙන්න පුළුවන්. අහිමි වෙන්නත් පුළුවන්. නිසා අපිට මේක සිරිසියක්ම ගන්න බෑ. නමුත් මේක හරි. ඇයි ඕනම අවස්ථාවක කිසිම දඩ මුදලක් නොගවලා අපි යොදවු මුදල අපට ආපසු ගන්න පුළුවන්. එහෙනම් වඩා හරියන්නේ මොකද්ද? 4 වෙනි පිළිතුර. මේක නෙවෙයි. 4 වෙනි පිළිතුර. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟ ප්‍රශ්නට යමු. ඔව්. යන්නට පෙර අපි මේකේ තව ටිකක් බලමුද? අපි මේ උත්තරේ කිව්වනේ. දැන් මේකෙන්ම තව ප්‍රශ්නයක් අපිට එළියට ගන්න බැරිද? පුළුවන් වෙයි නේද? දැන් මේකේ තියෙනවා ඒකක භාරයන්හි ආයෝජනය කිරීම තුළින් ආයෝජකට ලැබෙන වාසියක් වනුයි. අපි හිතමු ඒකක භාරයේ ආයෝජනය කිරීම තුළින් ආයෝජකයාට ලබාගත නොහැකි වාසියක් වනුයි. ලබාගත නොහැකි වාසිය මොකද්ද? උත්තරේ මොකද්ද? ඉහළ ප්‍රතිලාභත් දල වශයෙන් හරිනේ. හොඳ ආයෝජනයක් නම් එන්න පුළුවන් නේ. ඒ වගේම ඒකක භාරයේ කළමනාකාරීත්වයට සම්බන්ධ විය හැකි වීම. හරිද? කොහෙත්ම බෑනේ. කවදාකවත් ඒකක භාරයේ කළමනාකාරීත්වයට එන්න බෑ. මොකද හේතුව ඒකක භාරයක මැනේජ්මන්ට් ප්‍රොසෙස් එක බාර දෙන්නේ වෙනම මැනේජ්මන්ට් කම්පැනි එකකට. ඒ කියන්නේ ඒකක සංගතය නැත්නම් ඒකක භාරයේ උපයන ආදායමෙන් කිසියම් ප්‍රතිශතයක්. අර මෙටුපක් වගේ ප්‍රතිශතයක් තමයි ඒගොල්ලන්ට දෙන්නේ. තේරෙනවද? ආදායමෙන් කොටසක් ඒකට ඒ කියන්නේ මුළු ආදායමෙන් යම් පංගුවක් අපිටත් තියෙනවා. කාටද? ඒකක හිමියන්ට. ඊට පස්සේ ඒකක භාරයට පංගුවක් එනවා. පංගුවක් යනවා මැනේජ්මන්ට් කම්පැනි. ඒගොල්ලෝ තමයි මැනේජ් කරන්නේ. අපිට කවදාකවත් ඒකක හිමියන් අපිට කළමනාකරන සම්බන්ධ වෙන්න බෑ. එහෙනම් ලබා ගන්න බැරිම වාසිය ගත්තොත් උත්තරේ මොකද්ද? දෙවෙනි එක. ඒ වගේත් අපිට ප්‍රශ්න ගොඩ ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු ඊළඟ ප්‍රශ්නය. 10 වෙනි ප්‍රශ්නය. චෙක්පත් රේඛනය හා සම්බන්ධ නිවැරදි ප්‍රකාශය කුමක්ද? චෙක්පත් රේඛනය හා සම්බන්ධ නිවැරදි ප්‍රකාශය. දැන් මේ ප්‍රශ්නේ කියවද්දිම ඔබට මතක් වෙනවා මුදල් හා බැංකු පාඩම. නේ? බැංකු පාඩමේට මුදල් පාඩමේට තේනවා අන්සතු කළ හැකි උපකරණ negotiable instruments.
බදන නිගෝෂිබල් ඉන්ස්ට්‍රුමන්ට්ස් අපි 3ක් කරා. ලීගල් ඩොකියුමන්ට්ස් 3ක් කරා. එකක් චෙක්පත්, අනික විනිමය බිල්, අනික පොරොන්දු නෝට්ටු. නමුත් වැඩිපුරම 99%ක්ම ප්‍රශ්න අහන්නේ මොකෙන්ද? චෙක්පත් වලින්. 1%ක් විතර තමයි විනිමය බිල් වලින් අහන්නේ. ඒක චෙක්පත් වලත් ඔබට මතක ඇති මම තීරි පාට් එක කරද්දී අනිවාර්යයෙන් මට මතකයි. මම අවධාරණය කළා. අවධාරණය කරනවා මගේ හැමසැරේම. මොකද චෙක්පත් රේඛනයට වැඩි නැඹුරුවක් දක්වන්න ඕනේ. හේතුව රේඛණයෙන් අඩුම ගානේ ප්‍රශ්න එකක් ඇහෙනවමයි. එක්කෝ ව්‍යුහගත ප්‍රශ්නයක් සෙකන්ඩ් පේපර් එකේ, එක්කෝ වාස්තික පේපර් එකේ, පළවෙනි පේපර් එකේ, එක්කෝ මේ වගේ MCQ ප්‍රශ්නයක්, නැත්තම් කෙටි නිශ්චිත පිළිතුරු ප්‍රශ්නයක්, නැත්තම් හිස්තැන් පුරවන ප්‍රශ්නයක් එනවාමයි. ඒක කිසිම සැකයක් නැහැ. හරිද? ඒ නිසා රේඛනය ගැන මතක් වෙන්න ඕන. රේඛනය කියන්නේ මොකක්ද? රේඛනය කරන්න පුළුවන් කාටද? රේඛනයක් අවලං කරන්න පුළුවන් කාටද? ආදි වශයෙන් අපට දිගහැරෙන්න ඕනේ. මතකයිනේ? චෙක්පත් රේඛනය කියන්නේ මොකක්ද? චෙක්පත් රේඛනය කියලා කියන්නේ චෙක්පතට ගෙවන බැංකු කවුන්ටරෙන් මුදල් ලබාගත නොහැකි තත්ත්වයට පත් කිරීම. ගෙවන බැංකු කවුන්ටරෙන් මුදල් ලබා ගන්න නොහැකි තත්ත්වයට පත් කරන්න ඒක තමයි රේඛනය කියන්නේ. චෙක්පත මත සරල සමාන්තර රේඛා දෙකක් තැබීම කියන එක වැරදි. ඒක ටීචර්ස්ලාත් උගන්වන්න මන් දන්න වැරදි. එහෙම එකක් නැහැ. විනිමය බිල් නීතියේ 76 වන වගන්තියේ පළවන උපවගන්තියෙන් සාමාන්‍ය රේඛනය 76 වගන්තියේ දෙවන උපවගන්තියෙන් විශේෂ රේඛනය ගැන කියනවා. මිසක රේඛනය අර්ථකථනය කරලා නැහැ. රේඛනය අර්ථකථනය කරන අපි මේ රේඛන දෙකේ ප්‍රතිඵල අරගෙන. රේඛන දෙකේම ප්‍රතිඵලය වෙන්නේ මොකද්ද? ගෙවන බැංකු කවුන්ටරේ මුදල් ගෙවන්නේ. සාමාන්‍ය රේඛනයේදී සරල සමාන්තර රේඛා දෙකක් ඉරි දෙකක්. විශේෂ රේඛනයේදී බැංකු ගණනක් තියෙනවා. දෙකේදීම වෙන පළවෙනි ප්‍රතිඵලය සමානයි. ගෙවන බැංකු කවුන්ටරේ මුදල් ගෙවන්නේ. ගිණුමකට බැර කරගන්න වෙනවා. එහෙනම් ගෙවන බැංකු කවුන්ටරෙන් මුදල් කරගත නොහැකි තත්ත්වයට පත් කිරීම තමයි රේඛනය කියන්නේ. චෙක්පත් රේඛනය හා සම්බන්ධ නිවැරදි ප්‍රකාශය කුමක්ද? නිවැරදි ප්‍රකාශය අහන්නේ. ලේසි ප්‍රශ්නයක්. රේඛනය නොකරන ලද චෙක්පතක් ආදායකයා හට රේඛනය කළ හැක. හරිද ඒක? නිවැරදි ප්‍රකාශය. රේඛනය නොකරන ලද චෙක්පතක් ආදායකයා හට රේඛනය කළ හැක. දැන් ආදායකයා කියන්නේ කවුද? චෙක්පතේ නම සඳහන් තැනැත්තා. දැන් විනිමය බිල් නීතියේ චෙක්පතක් රේඛනය කළ හැකි පක්ෂ 3ක් නම් කරනවනේ 273 වගන්තිය අනුව. විනිමය බිල් නීතියේ 273 වගන්තිය අනුව රේඛනය කළ හැකි පක්ෂ 3ක් කියනවා. එක්කෙනෙක් අනකරු. චෙක්පත ලියන්න යන්නේ අයයි අයිතිකරු. අනකරුට ඕනම රේඛනයක් කරන්න පුළුවන්. එක්කෙනෙක් රැස් කරන බැංකුව. කිසියම් චෙක්පතක් කිසියම් ගිණුම් හිමියෙකුගේ ගිණුමකට රැස් කරන්න බාර ගන්න බැංකුවට ඒ රැස් කරන බැංකුව නමින්ම අපි දුමු රැස් කරන්න බාර ගන්න සම්පත් බැංකුව කියන්නේ සම්පත් බැංකුව කියලා විශේෂ රේඛනයක් කරලා තමයි ඒගොල්ලෝ බාර ගන්න. ඒක අපි හේතුවත් කිව්වා. අර සම්පත් බැංකුවට පසුව ඇතිවන නෛතික චෝදනාවලින් නිදහස් වෙන්න තමයි ඒගොල්ලෝ ආරක්ෂාවට ඒගොල්ලෝ නමින්ම රේඛනය කරලා ගන්න. තුන්වෙනි එක්කෙනා තමයි ධාරකයා. එහෙමයි විනිමය බිල් නීතියේ තියෙන්නේ. ආදායකයා නෙවෙයි ධාරකයා. ධාරකයාට පුළුවන් විවිධ රේඛන කරන්න. අනකරු කිසිදු රේඛනයක් කරලා නැත්නම් ඕනෑම රේඛනයක් කරන්න පුළුවන්. අනකරු සාමාන්‍ය රේඛනයක් කරා නම් ඒක විශේෂ රේඛනයක් කරන්න පුළුවන්. අනකරු විශේෂ රේඛනයක් කරලා තියෙනවා නම් ගනුදෙනු කළ නොහැක ආදායකයා ගිණුමට පමණි වැනි වගන්තියක් කරලා රේඛනය බලවත් කරන්න පුළුවන්. ඒ වගේ ධාරකයට රේඛනයේ සම්බන්ධයෙන් අයිතිවාසිකම් 3ක් තියෙනවා. ඔක මේ මෑතදී මෙහුව ප්‍රශ්නයක්, විහුගත ප්‍රශ්නයක්. තේරුණාද? එහෙමනේ තියෙන ආදායකයා නෑනේ. ඒ නිසා මෙතන ආදායකයා කියන එක පොඩි ප්‍රශ්නයක්. නමුත් මේක ගන්න බැරිත් නෑ. ඇයි? චෙක්පතක නම සඳහන් කරන ආදායකයා. චෙක්පතක නම සඳහන් වෙන්නේ ඔබේ නම නම් ඔබ තමයි ආදායකයා. චෙක්පත දැනට දරා ඉන්නේ ඔබ නම් එහෙනම් ධාරකයාත් ඔබමයි. ආදායකයා අතේ තිබෙන තාක්කල් ආදායකයා ධාරකයා දෙන්නම එක්කෙනා මෙයා ධාරකයා වෙන්නත් පුළුවන්. එහෙම වුණොත් එහෙනම් රේඛනය නොකරන ලද චෙක්පතක් ආදායකයාට රේඛනය කර හැකි කියන එක හරි. ඇයි? එයා ධාරකයා නම්. තේරෙනවද? බලමු එක ගන්න පුළුවන් වේ බොහෝ වෙලාවට ක්වෙස්චන් මාක් එකක් දාමු. ආදායකයාට තම අස්සන යොදා චෙක්පතේ ඇති රේඛනය අවලංගු කරන්න බෑ. ඒක නම් කවදාක කරන්න බෑ. රේඛනය අවලංගු කරන්න පුළුවන් කාටද කියලා විනිමය බිල් නීතියත් නිහඬයි. මං කිව්ව තීර පාඩේ කරද්දී එංගලන්ත බැංකු පරිචයකට ක්‍රමවේදයක් අනුගමනය කළා. ඒක තමයි ලංකාවේ බැංකු පරිචය ක්‍රමයක් වෙන්නේ. මොකද්ද? අනකරුට පමණයි කැන්සල් කරන්න පුළුවන්. අනකරුට පමණයි. ඒක කරන ක්‍රමවේදිකුත් තියෙනවා. රේඛනය අවලංගු කළා මුදල් ගෙවන්න කියලා චෙක් පත මත ලියලා අනකරු අස්සන තබලා අනකරු විසින්ම ගෙවන බැංකුවට ගේන්න ඕන. ඒතර ඒකෙන් ඔප්පු වෙනවා මේ ක්‍රේකනේ අවලංගු කළ යන් කිසිවෙක් නෙවෙයි මමම බව. කාටවත් වංච කරන්න බෑ. හේතුව මොකද්ද? හේතුව තමයි අනකරුගේ අස්සන දැන්ටම චෙක් පතේ තියෙනවනේ. චෙක් පත සොරකම් කරේ මම නම් මට පුළුවන් අනකරු රේඛනය කැන්සල් කරන විදියට රේඛන අවලංගු කළා මුදල් ගෙවන්න කියලා අරස්සන දිහා බලලා ප්‍රැක්ටිස් වෙලා අස්සන ගහන්න පුළුවන්.
මම ගෙවන බැංකුවේ කවුන්ටරේ සල්ලි අරන් පයින්නවා. හොයන්න බෑ. ID කාඩ් එක අනිවාර්ය නෑනේ. තිබුණත් මගේ ID කාඩ් එකේ තියෙන්නේ අපි තුමු වවුනියාවේ මං ඉපදිච්ච ගමේ ලිපිනේ. මං දැන් ඉන්නේ මාතර. කොහෙන්ද මාව හොයන්නේ? හොයන්න බෑ. තේරෙනවද? අන්න ඒ නිසා තමයි එංගලන්ත බැංකු පරිචය අනුගමනය කරන ක්‍රමය අපේ තියෙන මොකද්ද? රේඛනය අවලංගු කරලා අනකරු විසින්ම ගෙවීම සඳහා ඉදිරිපත් කරන්න ඕනේ. එහෙනම් කොහෙත්ම ආදායකට රේඛනය අවලංගු කරන්න බෑ. වෙන කාටවත් බෑ. රේඛනය කරලද සියලුම චෙක්පත් පිටසන් කර අන් අයෙකුට පැවරිය හැක. රේඛනය කරලද සියලුම චෙක්පත් පිටසන් කර අන් අයෙකුට පැවරිය හැක. රේඛනය කරපු සියලුම චෙක්පත් පිටසන් කරලා පවරන්න පුළුවන්ද? බැරිමත් නෑ. හැබැයි සමහර චෙක්පත් රේඛනය කරලා පවරන්න බැරිවත් තියෙනවා. මොකද්ද? සාමාන්‍ය රේඛනයක් කරා කියන්නේ විරි දෙක ගහලා ඒකේ ගහනවා ආදායකගේ ගිණුමට පමණයි. දැන් මොකද වෙන්නේ? දැන් පවරන්න බෑ. නම සදාන ආදායකට විතරයි. ලංක බැංකුව කියලා විශේෂ රේඛනයක් කරලා තියෙනවා කියනකොට එතන යටින් දානවා ආදායකගේ ගිණුමට පමණයි. එතකොට මොකද වෙන්නේ? පවරන්න බෑ. පැහැදිලිවම පවරන්න බෑ. එහෙම නොවුනොත් පවරන්න පුළුවන්. ඉතින් ඒකත් ප්‍රශ්නකාරී. ඒකත් බොහෝලාට බැරි පැත්තට තමයි තියෙන්නේ. රේඛනයේ සහිත සෑම චෙක්පතකටම බැංකු කවුන්ටරයෙන් මුදල් ලබාගත හැකියි. සම්පූර්ණ වැරදි. රේඛනය කරන කිසිදු චෙක්පතකට මොන බැංකු කවුන්ටරේවත් ගෙවන්නේ නැහැ. විශේෂයෙන්ම ගෙවන බැංකු කවුන්ටරේ ගෙවන්නේ නැහැ. ගිණුමකටම බැර කරගන්න ඕනේ. මුදල් චෙක්පත් රේඛනය කළ නොහැක. මුදල් චෙක්පත් රේඛනය කළ නොහැක. මතකද මුදල් චෙක්පත් කියන එක? ආදායකයාගේ නම වෙනුවට මුදල් කියලා ලියනවා. ඉංග්‍රීසියෙන් කෑෂ් කියලා ලියනවා. ඒතකොට ඒක හාරක චෙක්පතක් කියලා අපි කියලාම ඒක රේඛනය කරන්න බෙද පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ රේඛනය කරන්න පුළුවන්. එහෙනම් ඒකත් වැරදි. ඒකත් වැරදි. දැන් උත්තර මන් දෙකක් පෙන්වන දෙකඩියාවෙන් එකද තුනද සිලෙක්ට් කරන්න බලන්න. තප්පර පහක් දෙන්න. මොකද කියන්නේ? රේඛනය නොකරන ලද චෙක්පතක් ආදායකයාට රේඛනය කළ හැක. ඒකේ ගැටලුව තියෙන්නේ ආදායකයා නෙවෙයි බිනිවිලේ තියෙන ධාරකයා. ඒකයි පුංචි ගැටලුවක් තියෙන්නේ. නමුත් අපි දන්නවා ආදායකයා අතේ චෙක්පත තිබෙන තුරු ධාරකයා වෙන්නේ ත්‍යාම. එහෙම ගත්තොත් මේක හරි. මේක රේඛනය කරලද සියලුම චෙක්පත් පිටසන් කරන්න අයෙකුට පැවරිය හැක. මම කෝ මේක වැඩි නැඹුරුව තියෙන අනිත් පැත්තට කියලා මතකනේ. ඒ කියන්නේ මේකේ රේඛනය කරලා ආදායකගේ ගිණුමට පමණයි කියන වගන්ති එක් කරොත් ඒ සෑම රේඛිත චෙක්පතක්ම කාටවත් පවරන්න බෑ. එහෙනම් මේක 100%ක්ම හැම වෙලාවම ගන්න බෑ. මේක ඊට වඩා සමීපයි. එහෙනම් අපි වඩා හොඳම උත්තරය වශයෙන් ගන්න මොකද්ද? මේකත් වැරදි දාලා පළවෙනි උත්තරේ. උත්තරේ 1. දැක්කද උත්තර සිලෙක්ට් කරන විදිහ දැන් මේකත් වරද්ද ගන්නවා. මේකේ දැන් අපි මේ වගේ තර්කණයක් ගෙනාවෙන්නේ නැත්නම් ඔබ සමහරට මේ මොකද වෙන්නේ? පළවෙනි එක නෙවෙයි ඔබ තෝරන්නේ. එහෙනම් තුන්වෙනි එක. තුන්වෙනි එක වැලුවෙබල්ට හරිනේ. රේඛනය කරා කියලා පවරන්න බැරි කමක් නැහැ නේ. එහෙමනම් අපිට උඩ වදින්නේ. රේඛනය කරාට පවරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕනම කෙනෙක් චෙක්පත රේඛනය කරන ආරක්ෂාවට ඉතින් ඒක පවරන්න ඕනේ. පවරන්න පුළුවන් කියන මානසිකත්වය එනවනේ. ආපු ගමන් මේක සිලෙක්ට් කරනවා. ඒ නිසා හරි පරිස්සම් වෙන්න මේ වගේ ආසන්න උත්තර දෙකක් තියෙන ප්‍රශ්නවල. තේරුණාද? අපි තු මෙහෙම ඇහුවා කියලා. චෙක්පත් රේඛනය හා සම්බන්ධ වඩාත් වැරදි සහගත පිළිතුර. චෙක්පත් රේඛනය හා සම්බන්ධ වඩාත් වැරදි සහගත පිළිතුර හොන මොකද්ද ඔයගොල්ලෝ සිලෙක්ට් කරන්නේ? මුදල් චෙක්පත් රේඛනය කළ නොහැක. ඒකත් වැරදි. රේඛනයේ සහිත සෑම චෙක්පතකටම බැංකු කවුන්ටරේ මුදල් ලබාගත හැක. මොකද්ද හරියන්නේ? මෙන්න මේක තමයි වඩා වැරදි. ඒකයි රේඛනය කරපු කිසිදු චෙක්පතකට බැංකු කවුන්ටරේ මුදල් ගෙවන්නේ නැහැ. මුදල් ගෙවන්නෙම නැහැ. දැන් මුදල් චෙක්පතේ සමහර විට රේඛනය කරන්න බැරි අවස්ථා තියෙනවා. මොනවද? ආදායකගේ ගිණුමට පමණයි කියලා රේඛනයක් දැම්මොත් ඒක වැරදි. ඇයි ආදායකෙක් නැහැනේ? අන්න ඒ තර්ක මත මේ දෙකෙන් වඩා වැරදි එක මොකද්ද? හතරවෙනි එකයි. අන්න එහෙම සිලෙක්ට් කරන්න පුළුවන් වෙන්න ඕන. පැහැදිලිද? රයිට්. අපි අද පාඩම් පරිච්ඡේදය මෙතනින් අවසන් කරනවා. අද පාඩම් පරිච්ඡේදයෙන් අපි 2019 වර්ෂයේ විභාගයට යොමු වෙච්ච පැරණි නිර්දේශයට අදාළ පළවෙනි ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරන්න ආරම්භ කළා. අපි මේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේදී ශිෂ්‍යෝ විභාගයේදී දක්වන දුර්වලතාවයේ ලකුණු ලබා නොගැනීම ගැන විශේෂ පැහැදිලි කිරීමක් කරා. මම හැමදාම පැහැදිලි කරනවා සෑම පේපරයක් කරන අවස්ථාවේදීම. මම දන්නේ ඔබ උණුවට ගන්නවද කියලා ගත යුතුමයි. මොකද මතයක් තියෙනවා මේ ෆස්ට් පේපර් එක ලේසි. ලොකු අවධානයක් යොමු කරන්නේ නැහැ. නමුත් සෙකන්ඩ් පේපර් එකට ලකුණු 75න් උඩ ගන්න දරුවෙක් ෆස්ට් පේපර් එකදී ලකුණු 40ට 45ට 50ට වැටෙනවනේ. වැටෙන්න බෑනේ. අන්න ඒ තත්ත්වයෙන් මුදව ගැනීම
ඉලක්ක කරගෙනම අපි මේකෙදි මේ බහුවර්ණ ප්‍රශ්නට අමතරව අපි තව විකල්ප බහුවර්ණ ප්‍රශ්න නිර්මාණය කරන ආකාරය පැහැදිලි කරමින් හොඳ තර්කණයක් කළා. විශේෂයෙන්ම මේ බහුවර්ණ ප්‍රශ්නවලට ප්‍රවේශ වෙන ආකාරය, ප්‍රශ්නය හඳුනගන්න විදිය, අඩු කාලයකින් ප්‍රශ්න අපි කියවලා ප්‍රශ්නය අපේ කරගන්න විදිය සහ පිළිතුරු අතර සැසඳීමක් කරලා පිළිතුරු වඩාත්ම නිවැරදි පිළිතුර තෝරා ගන්න විදිය. ඒ වගේම ආසන්න පිළිතුරු දෙකක් තියෙන අවස්ථාවක එයින් වඩා හොඳම පිළිතුර තෝරගන්න මේ දැනුත් කතා කරේ හොඳම පිළිතුර තෝරගන්න ආකාරය ගැන අවබෝධයක් දුන්නා. මම හිතන්නේ මේ බහුවර්ණ 10ක් ඇති මීටරේ තියෙන ළමයාට මම හිතන්නේ ඕනෑම බහුවර්ණ ප්‍රශ්නයකට මුහුණ දීමේ ශක්තිය ලබා ගන්න. අපි ඊළඟ පාඩම් පරිච්ඡේදයෙන් අපි ඊතුරු බහුවර්ණ ප්‍රශ්නත් සාකච්ඡා කරනවා. මේ වගේම විශ්ලේෂණයක දෙන්න බලාපොරොත්තු වෙනවා. පැහැදිලිද? මේක මම දැන් නිකම්ම මේ කියනෝ නෙමෙයි, බොහොම අත්දැකීම් එක කියන්නේ මේක ඔබ දැඩි ලෙස අවධානය යොමු කරන්නම ඕනේ. මොකද මේ ප්‍රශ්න පත්‍රයෙන් තමයි ඔබ ඩවුන් වෙන්න එපා. ඔබ අනිවාර්යයෙන්ම මේකෙන් ජයග්‍රහණය කළ යුතුමයි. මේක ඔබ ඔළුවේ නිකන් මොකද්ද තේමාවක් කරගන්න ලකුණු 100ම ගන්නවා. මේ ප්‍රශ්න පත්‍රය අමාරුයි. නමුත් අපි නිසියාකාරව සැහැල්ලුවෙන් නිවැරදිව තාර්කිකව මේ ප්‍රශ්න පත්‍රයට ගමන් කිරීම තුළ මම ලකුණු 100ම ගන්නවා කියන විශ්වාසයෙන් වැඩ කරන්න. එතකොට කවදාකවත් ඔබට වරදින්නේ නැහැ.